आयुवन अदत् अपि रोटी विनालिका वगिनेन कालीन समाज देशपालन संवादात्मक वेडसटहन समग एकतु वेन्ने अद संवादेट अप समग सहभागी वन्ने पूज्य मिगेट्टुवते सुमित हिमियन मेके मूलिक प्रस्तुते वन्ने हामुद्रुवान वहांसे अपि दन्नवा विविध चोदनावंट लक्वेला माध्यवलिन विविध तोरतुरु जनता अतरट गिया ए तोरतुरु सह संबंधित नडु वार गणनावकिन पस्से सह हामुदुरुवन्ट सिरगत वीमेन पस्से मे वन विट हामुदुरुवन्ट डिसेंबर पलवेनिदा मे अवुरुद्दे डिसेंबर पलवेनिदा बालपेटिय महेश्वरास अधिकरण नडु अंक एनएस 42803 इराक 11 कियन नडुवेन निदोस्कट निदहस करन लिपिय लबी तिबेनवा नीतिपति वेनुवट अतिरेक सोलिस्ट जनरल जयंत जयसूर्य महतागे अत्सेन युतुव ए कारणावत् एक्कम अपि हितुवा रोटी विनालिका वशयेन हामुदुरुवन් वहन्सेट मोन विधिहटद हामुदुरुवन්ට जनताव सम्बन्ध जनतावट मे सम्बन्धयेन कथा करन्न तियेन किला अपि हामुदुरुवन් इताम गौरवयेन पिलिगन्नवा रोटी विनालिका वेनुवेन इतिन हामुदुरुवने कोहोमद पौगी काले ऐतिवेच्च सिदुवीम संबंधें हामुदुरुवन්ට मोनवाद कियन्न तियेन्ने निकन मूलिक सकस्मक हामुदुरुवन්ට ऐति समाजगत करन्न अपि ए अवश्यतावेन अपि पटन गत्तु तेरुवन सरणय वशेम माधव महात्य मे अवस्थाव लबादीम पिलिबंधु पलमुविम मम रोटीवी आयतनयेन मगे कृतज्ञताय सह स्तुति पलमुविम पिरि नमनवा मे पहुगिय 2019 अवुरुद्दे इंदला मे दक्वा ऐति उन मे सिद्धि दामिय पिलिबंधव समाज हमुवे कथा करन्न मट लबुन पलवेनि अवस्थाव मेक ए निसाद बहु प्रीतिदायक मे अवस्थाव संबंध ओबतुमा मतक कला वगे नीतिपतितुमागे उपदेश अनुव पहुगिय डिसेंबर मास पलवेनिदा मे नडुवेन मम निदस्कुर निदहस उना तवशेम मेक मं ओबतुमाट कियन्न केमति मेक मे चोदना सियल्लक्म माध्य मगे निर्माणय करन लद चोदना मे मं संबंध 2012 अवुरुद्दे पत्त पलवेच्च सीलुम पुवत्पत् वार्ता मितन तियेनवा मे सियल्ल इताम द्वेष सहगतव करन लद माध्य पलकिरीम मट अधिकरणे तिबुने अपराधयकट संबंधायट नवातन दीम पिलिबंधव इंग्लिश वलिन एक कियन्ने हाबरिंग कियन चोदनाव ए तियेद्दि माध्य मगिन विविध देवल पलकला मम ओबतुमाट कियन्न केमति मे तियेन्ने मगे मा बंधनागार गतिवीम संबंधव पल करपु पुवत्पत् वार्ताव कियन्ने 2012 जुलाई मासे 8 वेनिदा अपराध परीक्षण दिपार्तमेंतुवे निलधारीन पिरिसक मम वेड हिटपु इंदुरुव भंडारीगुड श्री सुनंदाराम विहारस्थान मट की उपहंसे प्रकाश गवश प्रकाश सूदान वेदी आए मट की वे आवे आवे पोलिस परीक्षक संपत् राजकुणा की महात्मा उप पोलिस परीक्षक एच डी प्रेम तिलक महात्मा की ना ए मट की वा नियोज पोलिस जयंत कुल तिलक महात्मा की उपहंस सी ई डी अरगे अनु मम अपराध परीक्षण पार्थमेंट तो गिया ये गिया इं पे ये मरगें हुए 2010 मेतिवरणीयट मम जनरल शरद पोन्सेकाट वेदिका वे कथा कर पूयवसा ये विलावे मम देशपालने किरीम संबंधता में मगे हुई यदि मम ये विलावे मट करकियागन दिया मुकद माध्य वलिंग ये विनोकुट सियलुम माध्य आयतन वलिंग एक पैंग पै प्रवृत्ति वलट मेहम मम अपराध चोदना संबंध अतरंगूट गल हेम माध्य कि मे विनोकुट कियल पास हवस हाथन भीतर मगे जंगम दुर्घटन एक दिगटम एमतु मेन गता मुखद अपराध चोदना हम दुर्कोहे दिन आदिवासी लंका विविध प्रदेश वाली बस मम की हिमेक मंदने मट कट उत्तर गणतम एन की माँ अपराध परीक्षण भारत में इंतोट अरगना मे पोलिस परीक्षक संपत् राजकरण महात्मा तो पोलिस परीक्षक पेमतल महात्मा ये बारे माँ त्यागत विना अडम तरम इतने किसी उसस निर्धारिये हमको माँ पत्कलेने मगे संपूर्ण मैं हुए दिदास्नाए जनाधिपति वरने यदि मैं प्रादेशीय मुकद मम जाति के दिखना वाले पंसे का महात्मा कटे दुख लेने मम दशम मिलावे मुकद रिपब्लिक ऑफ श्रीलंका ने निशा प्रजातंत्रवादी अनु मम मम मगे मते अनु मम कटे दुखला तो मम एक हिटपु पिरीसा जनरल पंसे का महात्मा टे मिलाए उदव कला प्रश्न के हामुदुरुवने
හාමුදුරුවන්ට ඇතිවන අවශ්‍යතාවය කුමක්ද? මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාට විරුද්ධව ඉදිරිපත් වෙන පොදු අපේක්ෂකයෙක් හැටියට ඉදිරිපත් වුණු සරත් ෆොන්සේකාට සහාය දීමට ඇතිවන වුවමනාව. ඒ කියන්නේ ඒ දේශපාලන වාතාවරණය යටතේ ඔබ වහන්සේට සිද්ධ වෙන්නේ ඇයි ජෙනරල් ෆොන්සේකාට උදව් කරන්න කියන කාරණා? අද වශයෙන් මහත්මයා මේ වෙලාව වෙනකොට රටේ මේ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ක්‍රියාකලාපයේ පිළිබඳ ලොකු ප්‍රසාදයක් තිබුණේ නැහැ. විශේෂ වශයෙන්ම මම නියෝජනය කරන්නේ සියම් මහණිකයි අස්ගිරි පාර්ශවය. අපේ අස්ගිරියේ අපවත් උඩුගම් බුද්ධරක්කිත මහානායක හඳුර අවස්ථා ගණනාවක් යම් යම් දේවල් පිළිබඳව මගේ ළඟ තියෙන ඊට අදාළ පුවත්පත් වාර්තා ජනාධිපතිතුමාට කියලා තිබුණා මෙන්න මේ සංශෝධන ඇති කරන්න කියලා. එතකොට ඒ විලාවල් වල අද වශයෙන්ම එතුමා ඒ සම්බන්ධව කිසිම ඇහුම්කන් දීමක් කළේ නැහැ. ඒ ඇහුම්කන් දීම නොකරපු නිසා මට ඒ වෙලාවේ තිබුණා මේ කියන්නේ බුද්ධ ශාසනය රැක ගැනීමටයි මේ සියල්ල වෙනුවෙන් මට හිතුණා මගේ හන්ට තව ටිකක් අවශ්‍යයි මම තනියම නොවේ ඔය ගලගුඩත් ඥානසාර හාමුදුරුවගේ අපි කණ්ඩායම එකතු වෙලා ඒ වෙලාවේ දේශපාලනය කළා. මේ මගේ අතේ තියෙනවා දැනටත් ඒ 2010 ජනවාරි 15 වෙනිදා ලග්බිම පුවත්පත. මේකේ ඉන්නේ ගල්ගොඩත් ඥානසාර හාමුදුරුවයි මමයි. මේ වෙලාවේ අපි උන්වහන්සේගේ පන්සලේ කරපු මාධ්‍ය සාකච්ඡාව. ඉතින් මේ හේතුන් මත මොකද ඒ හිටපු ජනාධිපතිතුමා මහානායක හාමුදුරුවෝ කියන දේවල් ඇහුම්කන් දුන්නේ නැහැ. තවශිම රටේ යම් යම් විරෝධතාත්වෙ ඒ නිසා මම මට පුද්ගලික දෙයක් ලබා ගැනීම පරමාර්ථ කරගන්නේ නැතුව පොදුවේ මම භික්ෂුවක් හැටියට මගේ කාර්යභාරය වෙනුවෙන් මේ මොකද අපේ සමාජයේ බොහෝ දෙනා හිතන්නේ හාමුදුරුවෝ කියන්නේ පන්සලට වෙලා දෙන දේවල් ඉඳලා බලාගෙන ඉන්න ඕන කියන එක. නමුත් වර්තමාන භික්ෂුවට ඊට වඩා කාර්යභාරය. මොකද මම මේ වෙනකොට අස්ගිරි පාර්ශ්වයේ ගාලි දිසාවේ ප්‍රධාන සංඝනායක හාමුදුරුවෝ. ඒ හේතුව නිසා මම කල්පනා කරා මේක මගේ වගකීම සහ යුතුකම. මේ වෙනුවෙන් තමයි මම මේ වෙලාවේ දේශපාලනයට අවතීර්ණ වුණේ. ඒ වන විට සාමාන්‍යයෙන් ඔබවහන්සේ පන්සල ආශ්‍රිතව කරගෙන ආපු වැඩ රාජකාරී කටයුතු තියෙන නැති ඔබ වහන්සේ විසින් ප්‍රදේශයට කරන ලද සේවාවන් තියෙන නැති විශේෂයෙන් ඔබ වහන්සේ එම පන්සල බාර ගැනීම කියන කාරණාවත් එක්කම පන්සල ආශ්‍රිතව ඔබ වහන්සේගේ මැදිහත් වීම ආරම්භ වෙන කාලය සහ පන්සල එක්ක ගමත් එක්ක ප්‍රදේශය එක්ක ප්‍රදේශවාසීන් එක්ක සහ ඔබ වහන්සේගේ බෞද්ධ වැඩ කටයුතුත් එක්ක ගෙවුණු කාලය මේ කියන චෝදනාවලින් පරිබාහිරව කලින් තිබුණු ඉතිහාසය ගැන ඔබ වහන්සේ යම් කිසි දේවල් ටිකක් කියනනම් මෙන්න මේ විදිහයි තිබුණේ මෙන්න මේ විදිහයි මේ ප්‍රදේශෙ මම යනකොට තිබුණේ මම මේ වගේ දේවල් කරේ මායක ඇසුරු කළේ මේ වගේ අය මෙන්න මේ වගේ දේවල් තමයි මම මැදිහත් වීම නිසා මේ ප්‍රදේශය ඇති වුණේ කියන එක පිළිබඳ පොඩි මතකයක් මේ දෙනවනම් මම මේ ඉතපෑන සුමන හාමුදුරන් ගෝලියකින් ඉර තමයි පැවිදි වෙන්නේ 1990 අවුරුද්දේ ඉඳලා තමයි මම බණ්ඩාරිගොඩ සුනන්දාරාමයේ කියන පන්සලේ ඉන්නේ. නැත වශයෙන්ම ඒ කාලේ මම පන්සලට එනකොට තිබුණි මාධව මහත්තයා පරණ ගණ්ඨාර කුලණක් සහ පරණ විහාරයක් සහ පරණ පන්සල්කයක්. ඊට පස්සේ මම ආවෙන් පස්සේ මම ඔය අතරේ තමයි මම ඉගෙන ගන්නෙ අලුත්ගම කන්ද විහාර පිරිවෙනේ. මම සාමාන්‍ය පෙළ විභාගයේ උසස් පෙළ විභාගයේ ලීලා ඒ අතරතුර මම උසස් අධ්‍යාපනයට යොමු වෙනවා. ඒ යොමු නැයින් පස්සුව මම පන්සලේ පළමුවෙන්ම පටන් ගන්න පන්සල් ගියක් සංඝවාසයක් ඉදි කරන්න ඒ සංඝවාසින් ඉදිරියෙන් කටයුතු සිදු කරනවා. ඒ අතරතුර මට හම්බ වෙනවා 2006 අවුරුද්දේ පමණ විදේශික කට්ටියක් ජර්මනියේ. ඒ ජර්මන් අය අපේ විහාරස්ථානයට ආධාර කරගෙන ගන්නවා. ඒ වෙලාවේ මම පුංචි හාමුදුරුවෝ 19ක් පැවිදි කරනවා. පැවිදි කරලා ඒ අධ්‍යාපනයට යොමු කරලා අපේ විහාරස්ථානයේ ධර්මශාලාවක් තිබුණ පරණේක. ඒ වෙනුවට අලුත් ධර්මශාලාවක් අපට ඉදිරිපත් ඉදි කරලා දෙනවා ජර්මනිය මුල් වෙලා. ජර්මනිය විශේෂයෙන්ම ඔස්ට්‍රියා ජාතික ජුඩිත් එලිසබත් මායර් මහත්මිය තමයි අපට උදව් කළේ. ධර්මශාලාව හදලා දෙනවා. ඊට පස්සේ ජුඩිත් එලිසබත් මායර් මහත්මිය යාගේ වියදමින්ම ධර්මශාලාවට අමතරව වෙනම පුස්තකාල ගොඩනැගිල්ලක් හදලා දෙනවා. ඔය අතරතුර මොකද බොහොම ග්‍රාමීය පරිසරයක් තිබුණ පන්සලේ මම ඒ වෙනකොට මුල් වෙලා පන්සල සහ මේ කියන ක්‍රියාදාමයන් එක ස්වර්ණජ්‍යෝති දහම් පාසල වැඩි දියුණු තත්ත්වයට පත් කරන. ඒ අතරතුර මම ලේඛකයෙක් වශයෙන් මම පොත්පත් කීපයක් ලියන්න පටන් ගත්තා. ඒ දේවල් ඇතින් අරගෙන ඉවරලා මම පන්සල තුල පරිගණක මධ්‍යස්ථානයක් හදලා ගමේ දහම් පාසලේ දරුවන්ට ප්‍රදේශයේ ළමයින්ට අධ්‍යාපනය වෙනුවෙන් ලොකු සේවයක් කරන. ඒ අතරතුර 2005 අවුරුද්දේ මම විහාරස්ථානයේ ගා විද්‍යා ප්‍රදීප පිරිවෙන ආරම්භ කරනවා. ඒ වෙනකොට මම පන්සලේ සාමණේර හාමුදුරුවරු
25ක් පමණ සසුන් ගත කරන. මේ විදිහට මේ පුංචි හාමුදුරුවෝ සසුන් ගත කරලා රජයේ අනුමත පිරිවෙනක් ඇති කරලා මමම තමයි පිරිවෙනේ පරිමනාධිපති ධුරේ බාරගන්නේ 2007 අවුරුද්දේ. එතන ඉඳලා ඇතනම අපි ප්‍රදේශයෙන් ලොකු කාර්යභාරයක් කරගන්න යනවා. මොකද මම ඒ වෙනකොටත් වයස අඩු මට්ටමේ හිටියේ. එතකොට මේ මම පිරිවෙන ආරම්භ කරලා මම පොත් ලියලා ඊට පස්සේ මම පුංචි හාමුදුරුවෝ මේ කරපු මෙහෙම ඊට පස්සේ දහම් පාසල ප්‍රදේශයේ ඊට පස්සේ වෛද්‍ය සායන පවත්වනවා 400කට විතර ඇස් කණ්ණාඩි ලබා දෙනවා විශාල ප්‍රමාණයක ඇස් කාච දාලා ඇස් ශල්‍ය කර්මියට භාජනය කරන මේ සියලු සේවාවන් සලකා බලලා අස්ගිරි මහ විහාරයෙන් මට ගාලු පළාතේ ප්‍රධාන සංඝනායක පදවිය දෙනවා. එතන මේ දුන්නේ නිකන් ආවට ගියාට හෝ වෙනත් සාමාන්‍ය ක්‍රමවලට මම මේ කරපු ජාතික ශාසනික සහ ආගමික ශාස්ත්‍රීය සේවය සලකලා තමයි මේ ඇද්ද සියල්ල. ආමුදුරුවනේ මෙහෙම දැන් ඔබ වහන්සේ කියන විදිහට ඔබ වහන්සේ ශාසනික සේවාව සහ ඔබ වහන්සේ බෞද්ධ සාහිත්‍යයක් සාහිත්‍යයේ දේවල් එකතු කිරීමට වෙහෙසෙනවා ප්‍රදේශයට කිසියම් ආලෝකයක් ලබා දෙන වැඩපිළිවෙලක් ඇති කරනවා. ඒ වගේම විවිධ පාර්ශ්වයන් විදේශ ආධාර මත පන්සලට අවශ්‍ය කරන දේවල් සාමාන්‍යයෙන් අපි දන්නවා මේවා බොහෝ වෙලාවට ඒ අපේ කටයුතු සිදු කරන්නේ පන්සල් ආශ්‍රිතව ඉන්න හාමුදුරුවන්ගේ දක්ෂතාවය නිසාම තමයි පන්සලක් ගොඩනගන්නේ. එතකොට මේ වගේ වාතාවරණයක ඔබ වහන්සේ වැඩ කරගෙන යද්දී වහන්සේට එක පාර චෝදනා එනවා, චෝදනාවක් එනවා මේ පාතාලයට, දකුණේ පාතාලයට උදව් කරා දකුණේ පාතාලය. ඒ චෝදනාවත් එක්ක එක පාරටම අස්ගිරි පාර්ශවයේ මේ මහානායක හාමුදුරුවරු හෝ ලේකාධිකාරී හිමියන්ගෙන් නිවේදනයක් නිකුත් වෙනවා ඔබ වහන්සේගේ දකුණේ තියෙන නායක පදවිය අහෝසි වෙනවා කියලා. ඒ ලිපිය ලැබෙන එකයි ඔබ වහන්සේට මේ එන චෝදනාවයි එක්ක ඔබ වහන්සේ දැන් මීට කලින් කතා කරපු විදිහට මේ කරගෙන හිටපු වැඩ කටයුතුත් එක්ක එක පාරට මේ වගේ සිදුවීම් මාලාවක් ආරම්භ වෙනකොට ඔබ වහන්සේට දැනෙන හැඟීම සහ මේ මොකද්ද මේ චෝදනාව වෙන්න හේතුව අර කලින් කිව්ව විදිහට පොන්සේකා මහතාගේ සිදුවීම පමණක්ද මේකට මේ ඉවහල් වුණේ? එහෙම නැත්නම් ඒ ආශ්‍රිත චෝදනා නගන්නට අවශ්‍ය කරන වෙන සව දේවල් තිබුණාද? ප්‍රාදේශීය දේශපාලන යාන්ත්‍රණයන් ක්‍රියාත්මක වුණාද? මොකද්ද මෙතන තිබුණ එක හැටියට සහ ඔබ වහන්සේට ඇතුණු හැඟීමත් එක්කම මේක පැහැදිලි කරන කිසියම් විදිහකට මේ හදිස්සියේ කඩාපාත් වුණ මේ දේ වෙන්නේ මන්ද මහත්මය මගෙන් ප්‍රකාශයක් ලබා ගැනීමට කියලා තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මාව රැගෙන යන්නේ. ඒ කියන්නේ ඒ අය අහන්නේ මොකද මම පන්සලෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ආපු 58/15 කියන KP 58/15 කියන ජී ප්‍රතිය තමයි මාව දාගෙන යන්නේ. බොහොම සුහදව එයයි මාත් එක්ක කතා කරා. එතන ඉඳලම ඒ ආපු සම්පත් රාජකරණ කියන පොලිස් පරීක්ෂකවරයා, පොලිස් පරීක්ෂක ප්‍රේමතිල කියන නිලධාරියා දිගින් දිගටම එවකට හිටපු වෙන්තර ප්‍රාදේශීය සභාවේ සභාපති ගයාන් සිරිමාන්න කියන පුද්ගලයාක දුරකථනයෙන් එක දිගට කතා කරනවා. ඊට පස්සේ එයා කියනවා යම් යම් දේවල්. එතකොට ඒ අනුව තමයි ඒ අය ක්‍රියාත්මක කළේ. ගයාන් සිරිමාන්න කියන කෙනා තමයි මම දන්න විදිහට, කියන්නේ මම හොඳටම ඒක දන්නවා. මම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ 2012 ජූලි 8 වෙනිදා ගිහිල්ලා මාව වාඩි කරගෙන ඔක්කොම ඇහුවේ දේශපාලන කතා, පන්සල් දියුණු කරපු කතා ඔබතුමා අහනවා වගේ ඇහුවනේ. ඒ අහලා මාව එදාරෑ එහෙ තියාගෙන ජූලි 9 වෙනිදා ලංකාදීප පුවත්පතේ මෙන්න මේ පුවත්පත ප්‍රධාන පිටුවේ පළ කරනවා. දකුණු පළාතේ බියවැද්දූ පාතාල ප්‍රබලයන්ට අවිදුන්නේ හිමි නමක් අත්අඩංගු. එතකොට මේක මේ සම්පත් රාජකරණ කියන පොලිස් පරීක්ෂකවරයා 9 වෙනිදා උදේ මට ගෙනල්ලා දෙනවා. මෙන්න හාමුදුරුවගෙන මේ ප්‍රවෘත්ති නිවුස් එකක් තියෙන පත්‍රේ, දැන් හාමුදුරුවෝ හුලං ගියපු බැලුම් බෝලයක් වගේ කියලා මෙහෙම කරලා මගේ අතට දෙනවා මේ පත්‍ර. මේක දැක්කම ඉතින් අත වශයෙන්ම මට මේ හිතා ගන්න බැරි වුණා මේ කරන තියෙන චෝදනා. මොකද මේ පාතාල කතාව මගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඇහුවෙම නැහැ. මේක මොකද මම වැඩ ඉන්නේ ඉඳුරුවේ. මට අල්ලපු ප්‍රදේශයේ බෙන්තොට, අනිත් පැත්තෙන් ගත්තොත් කොස්ගොඩ. එතකොට ඉඳුරුවේ ඉන්න ප්‍රාදේශීය මාධ්‍යවේදීන් බෙන්තොට ඉන්නවා, කොස්ගොඩ ඉන්නවා. මේ ප්‍රවෘත්තිය ලියන්නේ ඒ කිසිම ප්‍රාදේශීය මාධ්‍යවේදියෙක් නෙමෙයි. මේ ඇත්කඳුර ජනක්සිල්වා කියන්නේ බෙන්තොට ප්‍රාදේශීය සභාවේ සභාපති ගයාන් සිරිමාන්නගේ සාමාන්‍ය වචනින් කිව්වොත් නිකන් චක්ගෝලෙක්. එතකොට මෙයා මේ අත්කඳුර ජනක්සිර ලංකාදීප පත්‍රයේට මේ ප්‍රවෘත්ති ලියනකොට මව්බිමට ලියනවා වැලිවිටිය දිවිතුර විතාන කියලා, ඇල්පිටියේ චානක තරංග කියලා රිවිරට ලියනවා. මේ විදිහට මේ ප්‍රවෘත්තිය පළ කරලා මම උසාවියට එනකම් මේ පාතාල කතාව මොකක්ද කියන එක දන්නේ නැහැ. උසාවියට මාව ගෙනෙල්ලා ඉදිරිපත් කරන්නේ මෙන්න මේම අපරාධයකට සම්බන්ධ වෙලා නම අතෙන් දුන්නයි කියලා. ඊට පස්සේ මං වෙනුවෙන් පෙනී හිටියා. මං හිතන්නේ එදා, ඒ කියන්නේ 2012 ජූලි 9 වෙනිදා
බලපිටියේ මහේස්ත්‍රාත් අධිකරණයේ හිටපු සියලුම නීතිඥ මහත්වරු මංගුණියෙන් නැගී හිටිනවා. ඒ අය මේ කතාව මේක බොරුවක් කියලා කියනවා. එතකොට මේ පාතාල කතාව ඒ දිගට මොකද ඔබතුමා අහලා දැකලා තියෙන වෙලාවේ ඔය එක පත්තරයක තිබිලා තියෙනවා මගේ ඇඟ පුරා පච්ච කොටා ඇද කියලා. ඉතින් ඇත්තටම මට අදටත් ඒක ප්‍රශ්න. මේ පුවත්පත් වාර්තාවල තියෙනවා මගේ පන්සලේ සිවිලිමේ T56ක් තිබුණා කියලා. ඒතර මගේ ළඟ පන්සලේ තිබුණා බ්ලූ ෆිල්ම් 150ක් අත්අඩංගුවට ගත්තා කියලා. මේවා මුළුමනින්ම අදටත් මගේ නඩු වාර්තාවල තියෙනවා. ඒ කිසිම දෙයක ඒ මගේ පන්සලේ සිවිලිමේ T56ක් තිබුණායි කියලා නෑ. එතකොට බ්ලූ ෆිල්ම් 150ක් තියා එකක්වත් මාත් සමග අත්අඩංගුවට ගත්තේ මම කතා කරලා එදා ඉරිද දවසක් දහම් පාසලේ ගුරුවරු හිටියා, ළමයි හිටියා, දායක සභාවේ ලේකම්තුමා හිටියා, භණ්ඩාගාරිකතුමා හිටියා. මේ සියලු දෙනා ඉස්සරහ අපිට තමයි මම ඒගොල්ලන්ගේ ජීප් එකේ නැගලා යන්නේ. එතකොට මේ වගේ තත්ත්වයක් මත මේක මුළුමනින්ම මාධ්‍යෙන් හැදුවේ. ඊළඟට මගේ සංඝ නායක පදවිය අත්හිටවලයි කියලා අද වනතුරුත් මහ විහාරයෙන් මහානායක හාමුදුරුවෝ, ලේකම් හාමුදුරුවෝ අද වනතුරුත් මට කිසිම ලේඛනයක් ලබා දීලා නැහැ. නමුත් මේ පුවත්පතේ පළ වෙනවා මම හිතන්නේ මේ මාධ්‍යවේදීන් හත් තුන්දෙනෙක් මේක සම්බන්ධයෙන් මේ එකතු වෙලා මේක ලියන්නේ ලේඛකාධිකාරී හිමියන්ගේ නිවේදනයක්. මම හිතන්නේ මේක අමුද්‍රවන්ට දන්වන්න නැතුව දන්වන්න. දැන් මේ වගේ ප්‍රවෘත්තියක් දෙනකොට මාධව මහත්තයා සාමාන්‍ය බන්ධනාගාරගත වෙලා නම් බන්ධනාගාර අධිකාරී හරහා තමයි මට දැනුම් දෙන්නේ. ඒක තමයි සාමාන්‍ය ක්‍රමවේදය. අද වෙනකන් ওই වැනි දැන්වීමක් මට කරලා නැහැ. මම මහ විහාරයේ සමග අදටත් සම්බන්ධයි. ඉතින් ඒ නිසා මේ සියල්ලම එතනම ඉතාම ද්වේෂ සහගතව දැන් ඔබතුමා බලන්න මේ තියෙන්නේ 2015 2012 ජූලි මාසේ 15 වෙනි ඉරිදා මව්බිම. මේකේ කියනවා පන්සල් පාතාලයක් කරගත් දෙව්දත් පරපුරේ සුමිත්ත. එතම මේකේ කියලා තියෙන මේ කරුණු බැලුවොත් මම මිහිපිට තියන්න බෑ අනිවාර්යයෙන්ම එල්ලුංග සේවන්වන් භික්ෂුව. ඉතින් මේ සියල්ල මේක ලියලා තියෙන්නේ අරුණි මල්ලවාරච්චි සහ වැලිවිටියේ දිවිතුරු විතර. ඒ කියන්නේ අර ලංකාදීපේට ඇත්කඳුර ජනකසේලෝ කියලා ලියන කෙනා. මේ අය මේ කියලා තියෙන කරුණු ඉතාම ද්වේෂ සහගතව. ඉතින් මම බෞද්ධ භික්ෂුවක් නිසා මට කෙනෙකුට හෙන ගහන්න කියන්නේ එහෙම නැත්නම් ද්වේෂය පතුරවන්න මට බෑ. මම බෞද්ධ භික්ෂුන් වහන්සේ කෙනෙක්. මගේ දර්ශනයේ තියෙන්නේ බුදුහාමුදුරුවෝ කිව්වේ මෛත්‍රියෙන් කටයුතු කරන්න. ඉතින් ඒ වගේ ඉතාම ද්වේෂ සහගත විදිහට මේවා හරිම වැරදි සහ ඉතාම අසත්‍ය කරුණු. මොකද මේක ඇත්තටම ඔබතුමා කියන්නේ මේ කරුණු භික්ෂුන් වහන්සේ කෙනෙක්ට මොනම විදිහකටවත් ගලපන්නේ නැහැ. ඉතින් මම 1989 පැවිදි වෙච්ච කෙනෙක්. ඒකර මම 89 ඉඳලා මම මගේ අම්ම වෙනුවෙන් දෙයක් කළේ නෑ. මම සියල්ල කළේ ගිහි සමාජය වෙනුවෙන්. මම බණ්ඩාරිගොඩ පන්සලේ වැඩ හිටියේ. ඔබතුමා කියන හොඳම කතාව තමයි මාව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දුර ගෙනිච්චාම එයාලා මට කියනවා ඔබ වහන්සේ පොන්සේකාට සරත් පොන්සේකාට ස්ටේජ් 17ක නැගලා 16ක කතා කරලා තියෙනවා කියලා. මං hina වෙලා කොහොමද ඔබතුමා කියන්නේ? අපි ළඟ බුද්ධි තොරතුරු තියෙනවා කියලා ඉවරලා මගේ ලැප්ටොප් පරිගණකයේ ජංගම දුරකථන තුනයි අදටත් ඒගොල්ලන්ගේ බාහිර තියෙන රබණ්ඩ හැටියට මගේ ලැප්ටොප් පරිගණකයේ මේ පැත්ත හරවල මම මේ සෝය පැත්තේ හිටියේ. මට පෙන්නනවා 2010 අවුරුද්දේ මම දරග නගරේ වේදිකාවක සරත් පොන්සේකා මහත්තයාට කතා කරනවා. ඒක පෙන්වුවෙන් පස්සේ මට ඉතින් මොකුත් කියාගන්න බැරුව ගියා එතනදී. ඒක වහන්සේ පොන්සේකාට ස්ටේජ් 17ක නැගලා 16ක කතා කරලා දෙනවා. එතකොට මේ විමර්ශනය කරපු උප පොලිස් පරීක්ෂක ප්‍රේමතිලක කියන නිලධාරිය මට කියන උපවාසයේ හිර ගෙදර මාස 17ක්වත් ඉන්න වෙයි. මේ කියන්නේ ජූලි මාසේ 8 වෙනිදා 2012. මට ඇප ලැබෙන්නේ 2013 දෙසැම්බර් මාසේ 4 වෙනිදා. මාස 16කුත් දවස් 24ක් මම රක්ෂිත භාරයේ ඉන්නවා. මට ඇප දෙන්න දවසේ මට ඇප ඉල්ලනකොට අවස්ථා තුනක් මහාධිකරණ විනිසුරුවරයා අධිකරණයේනේ. අවස්ථා තුනක් රජ අධිනීතිඥවරයා පෙනී ඉන්නේ. මම දන්නේ මේක කාගේ අවශ්‍යතාව වුණාද කියලා. ඉතින් මට ලොකු සතුටක් තියෙනවා. මම ඇත්තටම මේ අරුණි මල්වාරච්චි මට චෝදනා කරන මම දෙව්දත් පරපුරේ සුමිත්ද කියලා. ඇත්තටම මම ගෞතම පරපුරේ සුමිත්ද, ගෞතම බුදුහාමුදුරුවෝ. ඉතින් මට මාධව මහත්තයා මම එදා ඉඳලා ප්‍රගුණ කරපු මෛත්‍රිය, ඊළඟට මම බෞද්ධ භික්ෂුවක් හැටියට මම ඉගෙන ගත්ත යම් දෙයක් තිබුණා. මම විශ්වවිද්‍යාල උපාධිධාරියෙක්. ඒවා අනුව මගේ අම්මගේ තාත්තගේ ලේවලින් ආපු දෙයක් තිබුණා. ඒතර මගේ ගුරුහාමුදුරුවෝ මට උගන්වපු දෙයක් තිබුණා. ඒ අනුව මම මෛත්‍රී සහගතවම හිටියේ. ඒතකොට ඔබතුමා කියන්නේ මේ දෙසැම්බර් 1 වෙනිදා අධිකරණයට ගිහිල්ලා මේ නීතිපති වාර්තාව ඉදිරිපත් කරන තුරුත් තොසිම මම දන්නේ මම මේ නඩුවේ නිදොස් කරන දායක කරන. මොකද කෙනෙකුට හිතන්න පුළුවන් මම දේශපාලනය කරලා ඇත්ත වශයෙන්ම මට එහෙම කිසිම බලපෑමක් නැහැ. අපිට තවදුරටත් ස්වාමීන් වහන්සේ සමග කතා කරන්න පුළුවන්. ස්වාමීන් වහන්සේට බොහෝ දේ කතා කරීමට තිබෙනවා. ඒ වගේම එක කාලයකදී පත්තර පුරාවට මේ ප්‍රවෘත්ති පල කරනවා. අප දන්නවා මාධ්‍ය තුල කිසියම් සිදුවීමක් ආවම ඒක විවිධාකාරයෙන් ඉහළට එනවා. ඒ කාලය තුල ඉතාම ඉහළට ආව
සිදුවීම් මාලාවක් මට මේක. පොඩ්ඩක් දෙනවා ඔබතුමා මේ මාධ්‍යවල වාර්තා කරන්නේ සුමිත් හිමියන් බන්ධනාගාර ගත වෙන්නේ පුවත් මවමිනි කියන. ඔව්. ඔව් ඒ වගේ ඇත්තටම මේ මාධ්‍ය තමා මාධ්‍ය බොහෝ දේවල් කරනවා. මාධ්‍යට විවිධ දේ කරන්න පුළුවන් කියලා අපි හැමෝම දන්නවා. ඒ වගේම ඒක කාලෙක පුවත් මැවූ ඒ පූජ්‍ය මිගටුවත්තේ සුමිත් හිමියන් සමග කරන සංවාදය අපි නැවතත් එළඹෙමු. අපි මද විරාමයකට ගිහින් ඇවිත්. අපි නැවතත් සුපුරුදු සංවාදයට හාමුදුරන්ගේ මට මෙහෙම අහන්න තියෙන වෙන වෙන ප්‍රශ්නයක්. මගේ මේක මාතුල ඇතුණා වගේම මේ ප්‍රේක්ෂකයටත් මේ ප්‍රශ්න ඇති වෙන්නේ නැති. හාමුදුරු කියන හාමුදුරු අත්අඩංගුවට ගත්තදී හාමුදුරන්ගේ ලැප්ටොප් පරිගණක යන්ත්‍රය අත්අඩංගුවට ගන්න වගේම ජංගම දුරකථන තුනක් ගන්නවා කියලා. මම නිකම් ප්‍රශ්නයක් අහුවොත් හාමුදුරු ජංගම දැන් අපි ටිකක් අපි කාටුන් වල දකිනවා විමල් වීරවංශ හිටපු අමාත්‍යවරයා අද මන්ත්‍රීවරයා ඔහුට කාටුන් වල දාන්නේ ෆෝන් දෙකක් තියාගෙන ඉන්නවා. දැන් හාමුදුරු කියන හාමුදුරු අත්අඩංගුවට ගත්තදී ජංගම දුරකථන තුනක් අත්අඩංගුවට ජංගම දුරකථන තුන භාවිතා කළ කරන්න තරමට හමුදුරන්න තිබුණු වැඩ වගේ දෙයක් ප්‍රේක්ෂකයට හිතුණා. ඒක පැහැදිලි කරන්න කිව්වා හමුදුර. ජංගම දුරකථන තුනෙන් මාධ්‍ය මහත්මයා ජංගම දුරකථන දෙකයි මගේ අනිත් එක පන්සලේ තිබුණ එකක්. එතකොට ඒ කියන්නේ එකක් මගේ අර භික්ෂුන් වහන්සේලාට දුන්න උපහාර කියන මේ මොබිටෙල් එක අනිත් එක මගේ පාවිච්චි කරපු දුරකථන. දැන් මේ දෙක පන්සලට එනකොට ඒගොල්ලෝ තිබුණා මම අරගෙනත් ගියා එහෙදි අත්තරංගුවට ගත්තා. ලැප්ටොප් පරිගණකයෙන් ඒගොල්ලෝ ගත්තේ ඒක පැහැදිලිවම ওই බෙන්දට ප්‍රදේශයේ ප්‍රාදේශීය දේශපාලනඥයන්ගේ අවශ්‍යතාවය මත ඒ පුද්ගලයා පන්සලට ඇවිල්ලා ගියපු යම් යම් උත්සවවල පින්තූර ලැප්ටොප් පරිගණකයේ තිබුණා. මොකද ওই මට විරුද්ධව නැගීහිටින බෙන්දර ප්‍රදේශයේ ප්‍රාදේශීය දේශපාලනඥයා මේ මම එක ළඟින් ඇසුරු කරපු කෙනෙක්. එතකොට පසුගිය ආණ්ඩුව මට පහර දෙන්න යොදාගන්නේ ඔහුව තමයි. ඊට පස්සේ ඔහුට වුණා ඒකෙන් ඔහු මම සහ ඔහුගේ පවුලේ අය ඉන්න ඡායාරූප ඔහුගේ අතර ගන්න. ඒ හේතුව මත තමයි නැත්තම් මේ කියන චෝදනාවට අපරාධයකට සම්බන්ධයට නවාතැන් දුන්න මාව පන්සලෙන් අත්දරන් ගොඩ ගන්න ආපු වෙලාවේ මගේ පරිගණකයකට අදාළ වෙන්නේ නැහැ. ඒ හේතුව මත ගත්තා. ඊට පස්සේ මට මඩ ගහන්නත් ඒක පාවිච්චි කරා. ඒක මම නිකන් නෙවෙයි කියන්නේ මේ මෙතන පුවත්පත් වල තියෙනවා මම මේ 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 පල කරන මේ ඡායාරූපය මගේ පන්සල් ගිය ළඟකට ඡායාරූපයක් මේක තිබුණේ ලැප්ටොප් පරිගණකේ ඊළඟට තවත් තියෙනවා මේ වනත් ඒ කිසිදු භාණ්ඩයක් හමුදුරට නැවත නෑ මට තවමත් දුන්නේ නෑ මට තවමත් ඒව දුන්නේ නෑ මේ තියෙන්නේ මම ජර්මනිය ගියපු වෙලාවේ ඒ අපේ පන්සලට උදව් කරපු නෝන්ලා කට්ටියක් මේ මේ පින්තූරේ අපේ පුස්තකාලේ තිබුණ මේක ලැප්ටොප් පරිගණකයේ තිබුණ ෆොටෝ එකක් මේක පළ කරා. ඊටත් අමතරව තව මට මෙතන තියෙනවා මේ මමයි අපේ පන්සලේ පුංචි හාමුදුරුවරුයි දවසක් ගියා මේ තියෙන්නේ. අපේ පන්සලේ ඉන්නවා ඔය සාමාන්‍ය නිකන් බල්ලු. ඒ කියන්නේ විශේෂ ජාතිය නෙවෙයි. ඒ අය නාව. ඉතින් අපි ගත්ත පින්තූර මේක මගේ ලැප්ටොප් පරිගණකයේ තිබුණ පින්තූරය. ඉතින් මේ තියෙන නියෝජ්‍ය පොලිස්පති හෙක්ට ධර්මසිරි මහත්මයා ඇවිල්ලා මගේ 33 වෙනි ජන්මදිනයේ වෙලාවේ අපි දුප්පත් පවුල් 33 කට වියලි සලාක දුන්නා. ඉතින් මේවා සේරම මගේ ලැප්ටොප් පරිගණකයේ තිබුණ ෆොටෝ. දැනට මෙතන මගේ ළඟ නැහැ. හිටපු පොලිස්පති තුමා ඒ වගේම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිතුමා. එතකොට මේ තියෙන පින්තූර මම දඹදිව වන්දනාවේ ගිහිල්ලා එනකොට මේ පින්තූර සේරම මගේ ලැප්ටොප් පරිගණකයේ තිබුණා. එතකොට මේ ඉන්නේ පොලිස්පතිවරයා මේ ඉන්නේ බෙන්දුර ප්‍රාදේශ සභාවේ අද වෙනකොට හිටපු සභාපතිවරයා මේ ඡායාරූප තමයි ඔය රිවිර ඉරිදා රිවිර පත්නනේ සති 9ක් මේ ප්‍රවෘත්තීන් පළ කරා ඒ සති 9ෙම ඔය හිටපු සභාපතිවරයාගේ ඡායාරූපය පළ කරා මම අදටත් දන්නේ ඇයි ඒ පුද්ගලයාගේ ඡායාරූප මේක පළ කළේ කියලා ඊළඟට දෙකක් හමුදුනේ දැන් මේක මේකත් ටිකක් හාමුදුරු සම්බන්ධයෙන් පළ වෙලා තියෙන වෙන අදහස බයිසිකලේ හාමුදුරුවෝ කියලා අනවර්ත නාමයක් බයිසිකලේ හාමුදුරුවෝ කියලා මෙන්න මේ 2012 අගෝස්තු 26 වෙනි ඉරිදා ලංකාදීප පත්‍රයේ තමයි මේ පළ වෙන්නේ මේ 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 වචනේ බයිසිකලේ හාමුදුරුවෝ කියන කතාව මට මගේ
පැවිදි ජීවිතයේ කිසිම දවසක මට කවුරුත් මේ විදිහට කතා කර එහෙම එකක් මම දන්නේම නැහැ. මේක මාධ්‍ය විසින්ම හදලා ලද කතාවක් ඔය ඇත්කඳුරු ජනක් සිල්වා නිර්මාණය කරන ලද ප්‍රබන්ධ කතාවක් තමයි ඔය. ඒගොල්ලන්ට අවශ්‍ය වුණා ඒ නමින් මාව ප්‍රචාරය කරවන්න. ඇත්තට ඒ එහෙම එකක් මම දන්නේ නැහැ. මම බන්ධනාගාරයකට ගරේ ගල්ල බන්ධනාගාරේ. නමුත් මේ ඒ වෙලාවේ තිබුණ දේශපාලන පසුබිම මත මාව රඳවා තැබුවේ කළුතර බන්ධනාගාරය. ඇත්තටම ඔය බයිසිකල් කතාව නිසා මට බන්ධනාගාරය තුළ මම ලොකු අපහසුතාවයකට පත් වුණා. මට මිනිසු මෙන්න අද පත්‍රයේ හැමදෙනි මෙහෙම එකක් තියෙනවා. ඊට පස්සේ අර දෙව්දත් පරපුරේ ලියුම ඔය ලියුම එක කාලෙ ගියේ. ඒ වගේ කියලා ඇත්තටම මට ලොකු මානසික අර තිබුණ පීඩනය තව 10-12 ගුණයකින් වැඩි වුණා ඔය කියන වචන හුවමාරුවත් දෙක. ඇත්තටම ඒවා ඊටාම දේශ සහගතව කරපු දේවල්. දැන් එතකොට මේ සමහර නම් කියවෙනවා පාතාලයට සම්බන්ධ තරුණ පිරිසකගේ නම් කියවෙනවා හාමුදුරුවෝ සමග මෙහෙම පන්සලේ නිරන්තරයෙන් මේගොල්ලෝ ගැවසුණා වගේ චිත්‍රයක් මේ මාධ්‍යවලින් අනාවරණය කරනවා. ඇත්තටම මේ පිරිස පන්සල එක්ක සම්බන්ධතාව පැවැත්වුවද, පන්සලේ වැඩවලට දායක වුණාද, එහෙම නැත්නම් හාමුදුරුවන් එක්ක හිතවත්කම් පැවැත්වුවද, මේ සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් හාමුදුරුවෝ? දැන් ඔතන ওই බන්ධනාගාරයකට යනවා නම් පවා කියලා තියෙන මෙන්න මේගොල්ලෝ ආවා, මෙන්න මෙහෙම වුණා, මෙන්න මේවා තිබුණා දායකයන්ට. එතන වෙන්නේ මාධ්‍යව මහත්මයා ඔතන ඔය රසික චමින්ද කියන්නේ ඒ කාලේ වෙනකොට මගේ වාහනේ හිටපු රියදුරු කෙනෙක්. तब रेजी नाट गया मगे रिय दूर लेकिन मुकद मट वेटूपत दी लगे नहीं तरह हिम लोग पशु भी मग मटते बुण्य है इलाम इन वैसे ना वो इन मगे कालेवेन को पंसले चैत्य हेतु मम एक अपीट चैत्य लोग आर्थिक पशु दायक मगे विदेशी कट्टी सह मे कोलम प्रदेश मन दान की ना मट उदले चैत्य हदने वेलावे एक वेड कर बासुन्हला दिने तमय होकर संबंध ए चैत्य हदने एक अत्दी वेतन दुनिया पंसले नवाट मे विलावे मट पारग हेमार मुनुर मे खंडा बिन्त पोलिस मगिंग बंधनागार दिदास दुलाहे डिसेंबर मट किसी के प्रदेशवासी प्रदेश ඒ දෙන්න ඒ දෙන්න එක්කෙනෙක් මේ මේ කොළඹ රාජගිරියේ අනිත් එක්කෙනා දඹුල්ලේ. ඉතින් ඒ අය පවුල්ලලයි පන්සලට යනවා එනවා. ඉතින් එහෙම මොකුත් එහෙම ගැටලුකාරී තත්වයන් තිබුණා එනෙවි. ඊපස්සේ ඒ අරගෙන ඔබතුමාට කියන්න මාද මහත ඔය කියන අය එක්කෙනෙක්වත් එදා වෙනකොට ලංකාවේ කිසිම පොලිසියක පැමිණිල්ලක් තිබුණ නැහැ ඊට විසල ලංකාවේ කිසිම අධිකරණයක නඩුවක් තිබුණ නැහැ ඒ වගේ අය. එහෙම අයට තමයි පොලිසිය පාතාලේ කියලා ඔය බෝඩ් එකක් එල්ලුවේ මේ මාධ්‍යයෙන් අතරම පොලිසිය නෙවියක මම මේ පාතාලේ කියන වචනේ මාධ්‍ය මහත්මයා මගේ කිසිම නඩු ලියවිල්ලක අධිකරණයට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඉදිරිපත් වූ කිසිම ලියවිල්ලක පාතාලේ කියන වචනේ නැහැ. එතකොට මේ මේ පාතාලේ කියලා දිගින් දිගට යනකොට මං වෙනුවෙන් පෙනී හිටපු නීතිඥ මඩුල්ලෙන් නීතිඥ නාර්ද මෙන්ඩිස් මහත්මයා පත්තරේ අරන් විනිසුරුතුමාට අසංග බෝධරගම කියලා විනිසුරු මහත්මයෙක් හිටියේ. එතුමාට පෙන්නුවා ස්වාමීනි මේ දිගින් දිගටම මේ හාමුදුරන්ට මඩ ගහනවා. මේ බලන්න මේ පත්තුනේ තියෙනවා සිවිලිමේ T56ක් තිබුණා කියලා. මේක මේ හාමුදුරුව වික්ෂුවක් සංඝනායකවරේ ඊළඟට සාම විනිසුරුවරේ පරිවිනාධිපතිවරේ මේ හාමුදුරන්ට ලොකු මඩ ගැහිමක්. විනිසුරුතුමා මොකද කරේ විවෘත අධිකරණේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැමිණිල්ල විනිවිද පෙනී හිටියේ. ඒකෙන් ඇහුවා මේ හාමුදුරු පන්සලේ T56ක් අතරම මොකද? අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නෑ ස්වාමීනි එහෙම එකක් ගත්තේ නෑ. එතකොට ඇහුවේ නම් මේ මිනිසුරුතුමා පත්තරේ ඉල්ලගත්ත පෙන්නලා ඇහුවා කොහොමද එතකොට මේක පළවුනේ? එතකොට කිව්වා අපි දන්නේ නැහැ කිව්වා. ඊට මිනිසුරුතුමා අපේ නිදිග්ග මහත්මයා කිව්වා මාධ්‍ය යන කිසිම දෙයක් මින් පසුව මේ නඩුවට අදාළ වෙන්නේ නැහැ. ඒ නිසා පත්තරවල යන ඒවා මාධ්‍ය අධිකරණයේ කතා කරලා අධිකරණයේ කාලේ කඩවන්නේ. ඊට පස්සේ මම මෙහෙම එකක් ප්‍රශ්නය අතුරු ප්‍රශ්නයක් හිතේට මම එල්ල කරන්නේ. මේ හාමුදුරු කියනවා මේ කියන ප්‍රාදේශීය දේශපාලඥයා සමග ඇසුරක් හාමුදුරන්ට තිබුණා. පන්සලට ඇවිත් ගිහින් තිබුණා. සම්බන්ධකම් පවත්වලා තිබුණා. පන්සල සමග සමීප සම්බන්ධතාවක් තිබුණ කෙනෙක්. වගේම ඔහු බය වුණා මේ මේ හාමුදුරන්ට මේ චෝදනා එල්ල කරනකොට නැවත පෙරලා ඔහුත් සමග හාමුදුරන්ට තිබුණු සම්බන්ධකම් අනාවරණය වීම හරහා ඔහුට ගැටලුකාරී තත්ත්වයක් මතුවේ කියලා. ඒ නිසා ඔහු ඉතාම සූක්ෂමව जंगम दुरा सह लैपटॉप परगण के अंतर अतरंगूट गोट मे उद्गल हामदुरा अमनापय कत्वी मद
මේ කාරණාවට මේ හාමුදුර මෙතරම් අපහසුතාවයට ඇති වෙන හාමුදුර මේ සමීප සම්බන්ධතාවය පවත්වාගෙන ආ පුද්ගලයා සමග කිසියම් ඇති වුණු ගැටුමක් නිසාද මේ තත්ත්වය උද්ගත වුණේ කියන ප්‍රශ්නය කෙනෙකුට එන්න පුළුවන් බලන්න බලන කෙනෙකුට මේක ඇති වෙන්න පුළුවන් මේ සම්බන්ධයෙන් කිසියම් පැහැදිලි කිරීමක් හාමුදුරට කරන්න පුළුවන්ද ඒ කියන්නේ එහෙම නැතුව වෙන ඒ කියන්නේ ඉහෙලින් ආව වෙන තැනකින් ආව ගැටලුවක්ද මේකට හේතුව එහෙම නැත්නම් හාමුදුරුව සහ මේ පුද්ගලයා අතර තිබුණු සම්බන්ධය බිඳ වැටීමක්ද කියන එක මේ මොන්නේ මේක ඉන්නේ මාධව මහත්තයා මේ දේශපාලන අධිකාරියෙන් ඉන්නේ ඉහෙලම මොකද මම ජෙනරල් ෆොන්සේකාට කටයුතු කරාම ඒ වෙනකොට තිබුණ රජයෙන් තමයි මේක ඉන්නේ ඒ රජයෙන් එනකොට රජයේ බලනවා මේ වෙනුවෙන් පත් කරන යම් මේ ගැත්තෙක් ඒ ගැත්තට පාවිච්චි කරන ওই බෙන්තොට ප්‍රදේශයේ ඉන්න ඔය කියන ප්‍රාදේශීය වත්තර වශයෙන් මම ඔහුට මල්ලි කියලා කතා කරන්නේ ඔහුගේ නම කියලා මල්ලි කියලා ඒක මේ බෙන්තර ඉඳුරුවේ කවුරුත් දන්න කතාව එතනදී මගේ පන්සලට යන වෙන ඒක ඔබතුමාගෙන මට යාන වාහන ලැබුණා මම ඔහුට සභාපතිට කතා කරලා කිව්වම තමයි ඔහු මට වාහනයක් දෙන්නේ මගේ ගමනෙන් එතන සුහදව හිටියේ ඔයාතරතුරේ මේ කින ප්‍රාදේශීය දේශපාලනඥයත් හිටපු බෙන්තර ප්‍රාදේශීය සභාපතිවරයෙකුත් අතර ගැටලුවක් ඇති වෙනවා බෙන්තර පාලම උඩදී මේකෙදී මේ දෙන්නම බන්ධනාගාරගත කරන ඔය කියන ප්‍රාදේශීය දේශපාලනඥයා රෝහලේ ඉඳලා බන්ධනාගාරගත කරන ඔහු රෝහලේ ඉන්න නමුත් බන්ධනාගාරගත අනිත් කෙනා ගාල්ලි බන්ධනාගාර මම ඔය දෙන්නම බලන්න ගියා ඔන්න මේ කියන ප්‍රාදේශීය දේශපාලනඥයාට මම අර හිටපු සභාපතිවරයා බලන්න ගිය පුතේ එදා ඉඳලා එයාගේ හිතේ පොඩි මේ වෙනින් පොඩි කොස්සක් තිබුණා ඒ අතරේ මෙයා මාත් එක්ක හොඳට සුවදායි පිටින් යම් යම් දේවල් කරගෙන ඊට පස්සේ රජයෙන් බැලුවා මේකට පත් කරන්න හොඳම කෙනා මෙයා කියලා යාපත් කරගත්ත අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ආපු නිලධාරින් මෙයා එක්ක තමයි සම්බන්ධ වුනේ ඒ සම්බන්ධ වෙලා මේ විදිහට දිගින් දිගට දැන් මම ඇසුරු කරන දැන් මම යන්නේ එන දැන් ඒ අය එක්ක අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ආපු නිලධාරින් මම එක කියන්න ඕන ඒ නිලධාරින් විමර්ශනයක් නෙවෙයි කලේ ඒ නිලධාරීන් කරේ ද්වේෂ සහගත පලි ගැනීම. ඒ නිලධාරීන් ඒ පැත්තේ හෝටල් වල ඉඳියා. ඊට පස්සේ මේ තටාකවල පිහිනුම් තටාකවල නෑවා. මේ විදිහට තමයි මේ විමර්ශනය කලේ. ඊට පස්සේ මේ අය බැලුවා ඒ වෙනකොට අද්ද වශයෙන් මාධ්‍යවාදී මටත් යම් යම් සමාජ තත්ත්වයක් මොකද මං ගාල්ල සංගනායක හම්දුරුනේ. එතකොට මට පොලිසියට කතා කරන්න පුළුවන්කම තිබුණා. නියෝජ්‍ය පොලිසියට මම මේ වගේ පැමිණිලි මට මොනවා හරි වෙන අසාධාරණයක් සම්බන්ධව මම ලියනවා. අදරත් මම පසුබට නැහැ මොකද මම බුදු පුත්‍රයා කෙරේට මට වෛර කරන්න බෑ මං උඩින් කිව්වා වගේ මට ලියන්න පුළුවන්. ඒතකොට මම ඔතවා කියන්නේ මේ බලපිටියේ දැන් ඔය අධිකරණයේ ඒ විනිසුරුවරයාට විරුද්ධවත් මං ජනාධිපතිවරයාට ලිව්වා. මේ විනිසුරුවරයා විරුද්ධ අධිකරණයේ මේ පහුගිදාසක ඔබ වහන්සේ මට විරුද්ධව අගමැතිතුමා කියලා තියෙනවා කියලා. ඒත් ඇත්තටම මට වෙච්ච අසාධාරණයේ ගැන මං කාටද කියන්නේ? සම්ම මේ වගේ ලේ. ඒතකොට මේ කියන ප්‍රාදේශීය දේශපාලනඥ මං සමග සුහදව හිටිය. ඔව් මං කෙරේ වෛරයක් ඇති කරගත්තා. රජයෙන් මොකද කළේ ඔහු ඉත්තෙක් හැටියට පාවිච්චි කරා ඒ ප්‍රාදේශීය දේශපාලනඥයා මේ මව්බිම පත්‍රයේ සාකච්ඡාවකදී කියලා තියෙනවා මිගිට්ටුවත්තේ සුමිත්තගේ සිදුවීම පිටුපස හිටියෙත් ඒක මෙහෙව්වෙත් මං තමයි මගක තියෙනවා ඒ වසෙරම ඒ විදිහට ආණ්ඩුවෙන් කළේ අර කියන පුද්ගලයා ඉත්තෙක් හැටියට පාවිච්චි කරා අද අත්වශ්‍යම ආණ්ඩුවේ හිටපු ප්‍රධානීන් මං දැන ජනාධිපතිතුමාට පොලිස්පතිවරයාට ආරක්ෂක ලේකම්තුමාට මේ මංගලින් හාමුදුරුවෝ කතා කළා මේ ප්‍රශ්න දැනදී ඒ අයගෙන් අත්වශ්‍යම මට කිසිම සාධාරණයක් වුණේ නැහැ කිසිම සාධාරණයක් වුණේ නැහැ මම බුද්ධ පුත්‍රයෙක් නිසා මම නිවැරදි නිසා සෝබා දහම විසින්ම තමයි මට මේ නිවැරදිතාවයේ මොකද මට ඕන ඔබතුමා කියන්නේ පහුගිය කාලේ මට මූණු පොතේ අහන ඔබ වහන්සේ පාතාලේ හැඳුළු මම එක ඉතින් ඔබතුමා විශ්වාස කරන දවසක් මං බස් එකේ නැගලා මං ළඟ යන මහත්ය කිරේ මගේ සුවඳව කතා කර ඉඳුරුවේ ඔබ වහන්සේ කොයිද මං කො මම ඉඳුරුවේ අර අර හිටපු පුද්ගලයා එයා රජේ පස්සේ අපි සුවඳව කතා කළා එයා රජේ ආයතනයක සේවය කරන කෙනෙක් ඒ මහත්මයා මගෙන් ගත්ත කොටම අහන හාමුදුරනේ අර පාතාලේ සුමිත් හාමුදුරු ඉන්නෙත් මේ ওই ඉඳුරුවේ නේද මේ මගෙන්මයි මේ ප්‍රශ්නේ අහන්නේ ඊට පස්සේ මං hina වෙලා මං කෝ අපේ පන්සල කිට්ටුව කියලා පස්සේ ඒ මහත්මයා අර මගේ hinaවට ඒ උවහසින මං කෝ පාසල කතාවක් නන්ද නැහැ මම තමයි සුමිත් හාමුදුරු ඒකට හාමුදුරු ප්‍රශ්නේ ඉවරද දැන් අපට ආරංචි එක මේ පොන්සේකාට හාමුදුරු වැඩ කරයි කියලා මේ දේශපාලන පරිගණීමක් නේද හරි අසදාන ඒ විදිහට මූණ දුන්නා ඊළඟට මගේ අම්මට මගේ අයියට ඉන්නේ දුවලා හතර දෙනේ ඒගොල්ලන්ට ගමේ සැරිසරන්න බෑ මොකද ඒගොල්ලන්ට මඩ ගහනවා දැන් අම්මා ඒ අසල්වාසී අයත් මොනවා හරි අපේ ගෙදර දුන අර පාතාලේ හාමුදුරුවන්ගේ අම්මගේ ගෙදර ඒ විදිහට මම ලොකු පීඩාවකට පත් වුණා නමුත් මම කිසිම වෙලාවක ඔබතුමාට කියන්නේ අද වෙනකන් මේ සිද්ධියට මම ඇඬුවේ නෑ මම හිරගෙදර මා සඳහතක් හිටියට මම ඇඬුවේ නෑ
මම බුද්ධ පුත්‍රයෙක් නිසා මම නිතරම විශ්වාස කළා මට සාධාරණ ඉෂ්ට වෙයි. මොකද මම මිනි මරන්න ගිහිල්ලා නැහැ. මම මංකොල්ල කන්න ගිහිල්ලා නැහැ. මේ කියන අපරාධ වැඩ කරන්න මම ගිහිල්ලා නැහැ. ඒ නිසා ඇත්තටම මගේ තිබුණ නිර්වද්‍යතාවය නිසා මම බුද්ධ පුත්‍රයෙක් නිසා මට සාධාරණ ඉෂ්ට වෙයි. මේක සමාජගත වෙන්න ඕන. හොඳයි. අපි කතා බහ කරමින් සිටියේ මිගිටුවතේ සුමිත් හිමියන් සමග. අපි නැවත මද විරාමයක් ඊට යොමු වෙලා නැවතත් උන්වහන්සේ සමග කතා බහ ආරම්භ කරමු. හොඳයි අපි අද රෝ ටීවී නාලිකාවේ කාලින දේශපාලන වැඩසටහන සමග සම්බන්ධ වෙන්නේ අපත් සමග සහභාගී වන්නේ අද සංවාදයට මිගිට්ටුවත්තේ සුමිත් හිමියන්. අපිට තියෙනවා බොහෝ දේ තවත් කතා කරන්න. අපි බොහෝ දේ කතා කළා. වගේම ජනතාව අතරට ගිහිලා තියෙන විවිධ දේවල් තියෙනවා. අපි දන්නා පරිදි බොහෝ මාධ්‍යම ගැන කතා කරලා තියෙනවා. මේ වෙනකොට හාමුදුරුවන්ට නඩු වාර්තාවක් හැටියට ඇවිල්ලා තියෙනවා. නඩු වාර්තාවෙන් නිදහස් වෙලා උන්වහන්සේව නිදහස් කරලා තියෙනවා. ඒ වටපිටාව ඇතුලේ අපි මේ සිදුවිච්ච සිදුවීම් මාලාව නැවත දිගහරින්න උත්සාහ කිරීමක් කරන්නේ. හාමුදුරුවන්ට මොනවාද මාධ්‍ය සම්බන්ධයෙන් මාධ්‍යයට නැවත කියන්න තියෙන, ජනතාව සම්බන්ධයෙන් මේ පසුගිය ක්‍රියාවලිය සම්බන්ධයෙන් කියන්න තියෙන. හාමුදුරුවනේ මෙහෙම එකක්, මේ වෙන විට හාමුදුරුව නිදහස් වෙලා තියෙනවා. රටේ දේශපාලනය බල පෙරලියක්, බල වෙනස්කමක් වෙලා තියෙනවා. කිසියම් විදිහෙන් කාට හරි හිතුනොත් මේ අලුත් බල පෙරලිය ඇතුලේ කිසියම් සම්බන්ධයක් හාමුදුරුවන්ට තියෙනවා. හාමුදුරුවන්ට මේ දැන් පවතින පාලන අධිකාරිය, අපි හිතමු මෛත්‍රී ජනාධිපතිවරයා හෝ රනිල් වික්‍රමසිංහ අගමැතිවරයා ආශ්‍රිතව මේ තියෙන බල, මේ බලයට පත් වෙච්ච අලුත් ආණ්ඩුව සමග හාමුදුරුවන්ට සම්බන්ධයක් තියෙනවා. ඒ නිසා තමයි මේක මේ නිදහස් වීම එන්නේ. කලින් දේශපාලනිකව හාමුදුරුවෝ යටපත් කළේ ඒ සඳහා සිදුවීම් මාලාවක් වුණේ කියලා. ඇත්ත වශයෙන්ම මේ පවතින දේශපාලන පක්ෂයක මට කිසිම සම්බන්ධීකරණයක් ඇත්තේ නැහැ. මගේ බන්ධනාගාරගත වීම සිද්ධ වෙන්නේ 2012. ඒ වෙනකොටත් ජෙනරල් සරත් පොන්සේකා මහත්මාත් මාත් අතර පුද්ගලික සම්බන්ධයක් නැහැ. එතුමාගේ බන්ධනාගාරගත වීමේදී මම ලොකු මෙහෙවරක් කළේ නැති නිසා එතුමාගේ පැත්තෙන් මට මගේ සිද්ධියේදී මට දක්වපු දායකත්වයක්වත් නැහැ. ඒතකොට මම යහපාලන ආණ්ඩු වෙනුවෙන් ඇත්ත වශයෙන්ම කිසිම දෙයක් සිද්ධ කරපු කෙනෙක් නෙමෙයි. අගමැතිතුමා එක් හෝ ජනාධිපතිතුමා එක් හෝ වෙනත් කිසිම ශේෂ්‍ර, මොකද මගේ ඇත්තටම අදටත් මගේ ඡන්දය තියෙන්නේ බෙන්තරල් පිටි ආසනෙට. මම මේ වන විට ඉන්නේ මගේ ඒ ගුරු හාමුදුරුවෝ සස්කි විහාරේ දීප පන්සලක පුත්තල මේ මම ඉන්නේ. එතකොට මට මේ ආණ්ඩුව එක්ක කිසිම මේ මොනියම් හෝ ආකාරයකවත් සහ සම්බන්ධතාවයක් මට ඇත්තේ නැහැ. එතකොට මම මේ ඇතිවෙච්ච සිද්ධි දාමය තුළ මේ පෙරලියත් එක්ක එතනම ඔබතුමා කියන වගේ කෙනෙක්ට එහෙම සැකයක් මතුවෙන්න පුළුවන්. ඒ සැකය සාධාරණයි. නමුත් මට කියන්න තියෙන්නේ මම කිසිම දේශපාලන දැන් මොකද සුමිත් හමුදුරුව දැන් මතයකට ඇවිල්ලා ඉන්නවා ආයේ දේශපාලනය කරන්නේ නැහැ. මොකද මේ ලංකාවේ වගේ එහෙම අපි ප්‍රජාතන්ත්‍රවාදී වෙන්නේ. මොකද මම ලොකු පසුබිමක් එක්ක හිටපු හමුදුරුව කෙනෙක්. ඉතින් මට එල්ලගෙන ගැහුවා. ඒ කියන්නේ කිසිම කෙනෙක් මං වෙන පෙනී හිටින්නේ නැහැ. ඒතරම් මම මේක අවස්ථාවක් කරගන්න ඕන මේ දිගින් දිගට මාධ්‍යෙන් ගහන්න ගත්තා. පොලිසිය මුල් වෙලා ඒ දේවල් කරනකොට පහුගිය අවුරුද්දේ මම ඔය ප්‍රාදේශීය මාධ්‍යවේදීන් ගෙනලා මගේ නීතිඥ නාරද මෙන්ඩිස් මහත්මයා බලපිටිය අධිකරණ එතුමා අද වෙනකොට මම වෙනුවෙන් පෙනෙනවා නීතිඥ නාරද මෙන්ඩිස් මහත්මයා සුමිත් ධම්මික මහත්මයා එතට මගෙන් අද වෙනකන් 150ක්වත් මුදල් අය කරලා නැහැ. ඒ නීතිඥ මහතුරු ගෙනලා පහුගිය අවුරුද්දේ මම කොස්කොඩදී මාධ්‍ය සාකච්ඡා සියලු මාධ්‍ය ආයතනාව ඔබතුමාට කිවරමක කිසිම මාධ්‍ය ආයතනයක එක පළ කරේ නැහැ. ලග්බිම පත්තරේ ගිය අවුරුද්දේ කියන්නේ 2014 අගෝස්තු 13 වෙනිදා මෙන්න මේ විදිහට පළ කරා. මේ ප්‍රාදේශීය දේශපාලන දිගින් දිගටම කරන හිරිහැර නිසා මම මේ මාධ්‍ය සාකච්ඡාව දීවා. මේ තියෙන මේ පුවත්පත ඉතින් මේ පළ කිරීමම විතරයි අත වශයෙන්ම මම වෙනුවෙන් සිද්ධ වුණේ. ඒරෙන්න වෙනත් දැන් හිතෙන් ඔබතුමා හිතන්නකෝ දැන් ඔය ඔබතුමා අහපු ගැටලුව අනුව මේ නිවැරදි කිරීම තුළ කෙනෙකුට මම යහපාල ආණ්ඩුව එක සම්බන්ධ මගේ මේ නිවැරදි ඒක ඇත්තටම තියෙන්නේ දැන් වහන්සේගේ පෞද්ගලික Facebook ගිනුමට ඇතුල් වෙන කෙනෙකුට තියෙන්නේ දේශපාලනික සම්බන්ධතාවයක් තියෙනවා කියන එක තමයි එතන නිසයි. මේ එතන මගේ මේ Facebook ගිනුමේ තියෙන්නේ මෛත්‍රී ජනාධිපතිතුමා දළදා මාලිගාව. ඒ ආපු වෙලාවේ ගත්ත පින්තූරයක් එතන දාලා තියෙන්නේ. ඒක එතුමයි මායි අද වශයෙන් අපි කතා කරලවත් නැහැ. එතනදී ඒ ගත්ත පින්තූරයක් Facebook ගිනුමේ තියෙන මේක හැබෑව. නමුත් මම කිසිම දේශපාලන මම ගන්න මම කිසිම සම්බන්ධයක් නැහැ. එතුමා අගමැතිතුමා
මම නිවැරදි කිනීමෙන් පස්සේ මෙන්න මේ විදිහට වාර්තාවක් පළ වුණා මේ පහුගිය දෙවනිද පත්තරේ දිවයිනේ මේ තියෙන එක මේ දිවයින පත්තරේ සිංහල බෞද්ධය වෙනුවෙන් පේන පත්තර කොච්චර තිබුණා කිව්වොත් අඩුම ගානේ ඔය මගේ නිවැරදි කිරීම මේ තරම් පත්තර 173ක මං ගැන පළ කරා මේ සේරම මං ඒවට කියන්නේ ඇත්තටම මේ ද්වේෂ සහගත වාර්තා නිවැරදි කිරීම මෙහෙම පළ කරේ නෑ මේ කිසිම පත්තරේ उत्तरे प्रश्न साधारण तिबुनट मम किसीम देशपालन संबंध है मत मम सुमित हमद्रेट किसीम दस लंका देशपालन संबंध इतकोट हमद्रुनेंसे विहारस्थने क्रियाकारी काले वुहांसे ससुनट अतुत्कर हिमिवर गोडदन किटिया ඒ හිමිවරුන්ට සිද්ධ වුණේ මොකද්ද මේ හාමුදුරුවන්ට මේ සිද්ධ වෙච්ච මේ ක්‍රියාවත් එක්ක ඒක හොඳ හොඳ ගැටලුවක් වෙලා හැදීරේ මාධව මහත්මයා මම ඔක්කොම මට තව 35යි වයස මම බොඩි හාමුදුරුව 53ක් සසුන් ගත කරා මගේ බන්ධනාගාර සිද්ධිය වෙනකොට 2012 වෙනකොට උන්නාන්සල 22ක් හිටියා 22ක් හිටියා ඒ 22ම ওই මම එක්ක යන දවසේ පන්සලේ හිටියා මම එක්කංගියේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පන්සලට ආපු නිලධාරීන් කී ප්‍රකාශයක් ගන්නාවේ කියලා පස්සේ මම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට එක්කංගියා. ඒ එක්කංග ගිහිල්ලා මේ නිලධාරීන් මගේ ලොකු ගෝලයා හැටියට හිටියේ කීරිපිටිය සුවන්න කියන උන්නාන්සේ උන්නාන්සේ දඩයමකට ගත්තා. අරගෙන ඒ උන්නාන්සේ කිව්වා මට විරුද්ධව ප්‍රකාශයක් දෙන්න කියලා. ඒ උන්නාන්සේ මට විරුද්ධව අදටත් ඒ උන්නාන්සේ ඉන්න තරක් මම දන්නේ නැහැ. ඒ උන්නාන්සේ පන්සලෙලින් කොහොම හරි ගිහිල්ලා අදටත් මම ඒක සම්බන්ධයෙන් ඉන්න තරක් දන්නේ නැහැ. ඊට පස්සේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ කියන ප්‍රාදේශීය දේශපාලනඥ සහ ගමේ හිටියා මට විරුද්ධ කණ්ඩායමක්. ඒ අය මාත් එක්ක පුද්ගලික දේ කරන දේශපාලන මතිමතාන්තර මත බෙදලා හිටපුවයි. මගේ බන්ධනාගාරගත වීමත් එක්ක මේ අය පන්සලට ආව. සභාපතිත් මෙහෙන් ආව. මේ කණ්ඩායම ඇවිල්ලා ඉවරලා මේක මෙහෙවලා අර හිටපු පුංචි හාමුදුරුන්ට කතා කරලා ඒ අයගේ අම්මලා තාත්තලාට කතා කරලා වහම හිටෙන්න අනිත් දෙන්න කියලා ගෙන්න ගත්තා. ඒ උන්නාන්සලව සිවුරු ගලවලා අම්මල තාත්තලාට කිව්වා අරන් යන්න කියලා මේ සුමිත්ත කියන පාතාල කාඩේ තියන්නේ. බය වුණ අම්මල තමන්ගේ ළමයිටි ක අරන් ගියා. ඒව හරීම හරීම අපරාධ වැඩ. මොකද අද බැලුවහම මේ පුංචි උන්නාන්සල දැන් ඇතරම ගිහි ළමයි. ඒගොල්ලන්ගේ තත්ත්වය තාම සෝචනීය. මම පහුගිය දවසේ මාතලේ තමයි මගේ ළඟ මහන් ලයිටපු පිරිසෙන් මොන රාගල මාතලේ වගේ දුෂ්කර ප්‍රදේශවල දුප්පත් තම තාද ඒ ළමයි සමහර අය ඔය ගමේ රටේ බෝක්කුරත් කරනවා. ඊට පස්සේ අර නරක සමාජ මොකද ඒ අය මාධව මහත්ය වෙන්නේ අය මේ විදිහට සිවුරල්ලා ගියාම පත්තර දැකලා ගමේ අයගෙන ආඹලා අර පාතාලේ හැඳුරන් ගෝලිය. ඊට පස්සේ මේ අයව සමාජේ හං වඩු ගන්නවා සිවුරු ඇරියාම හීරලුවයි කිය. මේ හේතුන් මත ඒ අයගේ සමාජ මට්ටම් එක ඒ අය අද අන්ත අසරණ තත්ත්වයට පත් වෙලා ඉන්නේ. ඉතින් මේ විදිහට මගේ ගෝලිය 22 22ම උපවිදි කළා. ඒ කියන්නේ මම වන්දනාකාර ගතලා මාස දෙකක් යනකොට උන්නාසල 22ම සිවුරු ඒ නිසා ඒ අයට මන් දන්නේ මට මම ඉතින් ඒ අයට ද්වේෂ කරන්නේ ඒ මගේ ගෝලිය 22ම ඇත්තටම උපවිදි කළා උපවිදි වුණා නේ උපවිදි කළා සාමාන්‍යයෙන් මේ වගේ ශාසනයෙන් ඉවත් කරවන්න මේ සිවුරු හල කෙනෙක් බවට පත් කරන්න පුළුවන් ද මේ වගේ පුද්ගලික මැදිහත් වීමකින් එතකොට මේ ලංකාවේ සංඝ සභාව විසින් මේකට මැදිහත් වීමක් කරන්නේ නැද්ද හොඳ ප්‍රශ්නයක් මේ මම බන්ධනාගාරගත වීමත් එක්ක අස්ගිරි විහාරයෙන් මගේ ලොකු ගෝලයා කීරිපිටි සුවන්න විහාරාධිකාරීකමට වැඩ බලන විහාරාධිපතිකමට පත් කරා. ඒ උන්නාන්සේ පත් කරන ඒ මාධ්‍ය පළ කළා. ඒ පත් වුණාම ඒ උන්නාන්සේට විරුද්ධව ගමෙන් කැරල්ලා කර මං කිව්වෝ ඔය කියන ප්‍රාදේශීය ඒ කට්ටිය කියන ඔබ වහන්සේත් යන්න ඉන්න එපා මෙතන. ඒක බය කරන. දැන් හිතන්නකෝ අම්මා තාත්තා ගෙදර නැති වුණාම දරුවන්ට ඔය වගේ ප්‍රශ්නයක් ආවම ඒගොල්ලෝ අසරණ වෙනවා. ඒගොල්ලන්ට ගන්න ක්‍රියාමාර්ගයන්නේ. ඒ ඇති කරන බය කිරීමත් එක්ක ඒ ලොකු උන්නාන්සේම පන්සලෙන් යනවා පොඩි අය ටික දැයි. මම වන්දනාකාරනේ එතකොට අම්මලා තාත්තලා බලනවා මෙතන මහා ගාල ගෝටි වගේ ඉතින් එන්නේ ඔක්කොම නරක සුමිත් හඳුරන්ගේ වැරදි කියන්නේ සංඝ සභාවේ මැදිහත් වීමක් නැහැ සංඝ සභාවේ ඇත්තටම ඔය කියන වටෙන් එහායින් සංඝ සභාවෙන් කවුරුවත් මැදිහත් වුණේ නැහැ මම හිතන්නේ මාධ්‍ය ගියපු දේවල් වලට සංඝ සභාව බය වුණා සංඝ සභාව බය වුණා කිසිම සංඝ අපි මම අස්ගිරිය නියෝජනය කරන්නේ මම හිතන්නේ කිසිම ප්‍රාදේශීය සංඝ නායක හඳුරන කෙනෙක්වත් अनावरण
හැම වෙලාවෙම උච්චාරණය කරන රටේ හාමුදුරුවන් වහන්සේලා 29 දෙනෙක් උපවැදි කිරීම 22ක් 22ක් උපවැදි කරනවා ගිහි පිරිසක් ඇවිල්ලා දැන් මට තිබුණ ලොකුම ගැටලුව තමයි මේක අද ඔබතුමාලට මම ඒක මගේ කෘතඥතාව මට මේක කියන්න කවුරුත් හිටියේ නැහැ මම මේක ලිව්වා අහන්න කෙනෙක් හිටියේ නැහැ එතකොට ඒ උන්නාන්සේලා අද ওই තරම් සෝචනීය තත්ත්වයකටවත් එතකොට මාධව මහත්තයා මට ආවයින් පස්සේ මං ගියාය මට ඒ උන්නාන්සේලා ගියේ නැතන මට පන්සලක් නැහැ මට උනේ ඉත්‍යාවගේ දැනට කබල්ලෑව රින්ගුව වගේ මම මහාන වෙච්ච දවසේ ඉඳලා හිටපු පන්සල අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් කට උත්තරයක් දෙන්න කියලා එක්කන්ගේ මගේ පන්සලෙන් අන්තිමට මට යන්න පන්සලක් නෑ හිරගෙදර ඉඳලා එනකොට අන්තිමට පන්සල ආසන්නයේ හිටි අපිට පන්සලට උදව් කරා ජූඩි තෙලිසවත් මහර කියලා මහත්මිය ඒ කියන්නේ මගේ පන්සලට යන පාරේ කයිකාවල ගමේ එයාගේ නමට තිබුණ ඉඩමකුයි ගියකුයි තිබුණා ඒ මැඩම් මට ගේ දොර දීලා එයා රට ගියා එතන තමයි මං ඉන්න එතන පන්සලක් නෑ එතන පන්සලක් හදන්න බෑ එතන පුද්ගලික දෙනක් මට අනේන මන්නේ නැති නිසා මම අතන නතර වුණා මම අන්තිම අසරණු නැහිර ගෙදර ඉඳලා එනවා අන්තිමට එතන ඉන්නකොට මොකද වුනේ ඔය කියන ඔස්ට්‍රියා නෝනා නැවත ගිය අවුරුදු ලංකාවට එනකොට එයාගේ වීසා එකට ඇවත්තුව ඔය කියන ප්‍රාදේශීය දේශපාලඥ ඒ කාලේ හිටපු රාජ බුද්ධි අංශයට ලියුමක් දාලා එහෙන් ආගමන විගමනය කරනවදලා ඇත්තටම අදටත් ඒ නෝනා මහත්මියගේ වීසා නවත්තලා දෙන්නේ මට උදව් කරා කියලා. ඒ කියන්නේ මේ සිංහල බෞද්ධයෝ අර පිට රටක ඉඳලා අපි අවුරුදු ගාණක් පන්සල උදව් කරපුවා මගේ අම්මටත් වඩා වයසයි එතුමිය. ඒ කාන්තාවගේ ඔස්ට්‍රියා කාන්තාවගේ අතරත් වීසා නවත්තලා මේ සියල්ල දේශපාලන පරිගැනීම්. දැන් ඔබතුමාලාට මුලවන්න මේ රෝටිවි ආයතනයේ මේ කතාව පොඩි උන්නාන්සල 22ක් සිවුරු ගලවපු සිවුරු උපවිදි කරපු කණ්ඩායමක් ওই ඉඳුරේක බණ්ඩාරගොඩ ගමේ මම දන්නේ අද වෙනකම් මට සාධාරණ වෙන්නේ නැහැ ඔබතුමාලාට පුළුවන් නම් මේක සමාජගත කර බොරුවට අපි කෑ ගහනවා සිංහල බෞද්ධය වෙනුවෙන් කියලා මම දන්නේ මං වෙනුවෙන් ඕන තරම් සංවිධාන තියෙනවානේ අද ගත්තාම මර සංවිධානේ මේ එක එක භික්ෂුන් වහන්සේලා මම හිරගෙදර මාස 17ක් හිටියා මට පාතාලේ කියලා මඩ ගැහුවා ඔය කියන එකම සංඝ සංවිධානයක එක හාමුදුරුව කෙනෙක් ඇවිල්ලා මගෙන් ඇහුවේ නෑ සුමිත් හාමුදුරන්ට මොකද වුනේ කියලා ඊළඟට මෙන්න තවත් ඔබතුමාගේ ප්‍රශ්නයට හොඳ උත්තරයක් ඔබතුමාගේ ප්‍රශ්නේ මතු කරපු ප්‍රශ්නේ 2012 අගෝස්තු 29 වෙනිදා බදාදා මේක පළ කරන්නේ අර ඇත්කඳුරු ජනක්සිල්ලව මව්බිම් පත්තරේට වැලි විටිය දිවිතුරු විතාන කියන නමින් මේකේ තියෙනවා බන්දනාගාර ගතව සිටින සුමිත් හිමි සන්තකී අධිතාක්ෂණයෙන් යුත් ජංගම දුරකථනයක් නීති විරෝධී ක්‍රියාවලට දඬුවම් නොදෙන්නේයිද රැඳවියන්ගෙන් චෝදන. එතකොට මේ ප්‍රවෘත්ති ඇතුළට කියවගෙන යනකොට මේකේ තියෙනවා පාර්ලිමේන්තුවට සම්බන්ධ භික්ෂුන් වහන්සේ කෙනෙක් මාව බලන්න හිරගෙදරට ආවා කියලා. මම හිටියේ කළුතර බන්දනාගාරයේ ඔබතුමාලාට එහෙන් බලන්න විමසන්න පුළුවන් පරණ පොත්පත්වල මාව බලන්න ඔය හිටපු තාක්කල් පාර්ලිමේන්තුව නියෝජනය කරවපු කිසිම භික්ෂුවක් ආවේ නැහැ. මගේ ගුරු හාමුදුරුව ආවා ඊට අමතරව උන්නාන්සලා දෙන්නේ කෝ තුන් දෙනෙක් මාධව මහත්තයා අවුරුදු 26ක මගේ පැවිදි ජීවිතේ මාව බන්දනාගාරයට බලන්නේ අත් වශයෙන්ම හාමුදුරුව පස්නමකට වඩාගෙන. ඒ සියල්ල කළේ මේ මාධ්‍ය මාව බලන්න ආපු දායකයන්ගේ ගවල්වලට ඔය කියන පොලිස් පරීක්ෂක සම්පත් රාජකරණ උප පොලිස් පරීක්ෂක ප්‍රේමතිලක ඉන්න දාරිය ගියා. ගිහිල්ලා කිව්වා උඹලා යන්නේ පාව ඔය හාමුදුරුව බලන්න. යන අයගේ ඐඩෙන්ටිටි නම්බර ගන්නවා. ඒ අයට නඩු දානවා. උඹලටත් ඕනනම් වතුර අදින්න පුළුවන් ඔය විදිහට බය කර. මහා රැල්ලක් සමාජය තුල ඇති කරා. බන්ධනාගාරය තුලත් මව මාස 6ක් ෂෙල් වහලා තිබ්බා. මාස 6ක් දරුණු අපරාධකාරයෝ වහන ෂෙල් එකක මාව යවුවා. ඒ කාලේදී කොඩිප්පිලි කියලා පුද්ගලයෙක් බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් පසු කාලේන මම බන්ධනාගාරෙන් එන්න කිට්ටුව බන්ධනාගාර පරිපාලනය මගින් මට දැනගන්න ලැබුණේ ඒ වෙලාවේ හිටපු ආරක්ෂක ලේකම්වරයාගේ නියෝගයක් මත හිටපු බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල්ලා කළුතර බන්ධනාගාරයට කිව්වා සුමිත් හාමුදුරංගු ෂෙල් එකේ වහන්න. මගේ මම බිම නිදියෙන්නේ තියෙන බිම නිදියකට මට කකුල් දෙක දික් කරන්න බෑ. හවස පහට ඒක වැහුවාම පහුවද උදේ 6ට ආරින්නේ. එතකොට හැබැයි කියනවා සිරකරුවෝද මිනිස්සුක කියලා. ඔබතුමා විශ්වාස කරන අර ෂෙල් එකේ මාව වහලා තිබ්බා. එතකොට අපි හිතමු රැයට අවශ්‍යතාවයක් මත උනොත් ෂොපින් බෑග් එකක් පාවිච්චි කරනවා. සුමිත් හම්බුර දින 9ක් ඒ අත්දැකීමට මුණ දුන්නා. ඔය හිටපො මාස 6යි. ඒ වගේ සෝචනීයතාවත් මං වෙනුවෙන් හඳන් ගන්න එළිය කෙනෙක්. අපි නැවතිලා ටිකක් ඇරණි මතකයේ ඒ කාල සීමාවට ගෙනින් අරන් ගියොත් හම්බුරෝ සිර කඳවුරක් තුල උභවහන්සේ ගත කළ ජීවිතය මාසන 17ක් මාස 17ක්. ඉතා විශාල දිග කාලයක්. මේ කාලය තුල ආව අත්දැකීම් සහ ඔබවහන්සේ කිසියම් ප්‍රදේශයක සේවාවක් කරා කිරීමට මෙහෙසුණු කෙනෙක් ඒ හරහා ඇතුණු සිද්ධාමයක් මුල් කරගෙන හාමුදුරුවෝ සිරගත වෙන්න සිද්ධ වෙනවා. ඒ සිදුවීම් මාලාව එක්ක සිරගත වීම හරහා ඔබවහන්සේට ආව අත්දැකීමක් අත්දැකීම් ප්‍රමාණයක් සම්භාරයක් තියෙනවා. සිරගත වීමේ ජීවිතේ
මේ පිළිබඳ සිරගත ජීවිතය සම්බන්ධයෙන් වහන්සේට යමක් කියන්න පුළුවන් මේ රෝටි ඇත්තටම මම බන්ධනාගාර මාව බන්ධනාගාරගත කරන්නේ කළුදර ගාල්ල බන්ධනාගාරේ. ඒතකොට මොන දේශපාලන අවශ්‍යතාවයක් මත දැන්නේ මාව කළුදර බන්ධනාගාරයට මාරු කරවනවා. කළුදර බන්ධනාගාරය තමයි මම රැඳී හිටියේ. සාමාන්‍ය මාධව මහත්මයා ඔබතුමා පාවිච්චි කළා සිරගත වෙලා කියලා මේ සිර සහ සැක කියලා දෙකුල්ලේ කියන බන්ධනාගාරේ. මම හිටියේ රැඳවියෙක් හැටියට. ඒ කියන්නේ සැකකරුවෙක් හැටියට. සිරකරුවයි සැකකරුවයි කියන්නේ දෙන්නේක්. සිරකරුවයි කියන්නේ නීති වරදකාරයෙකු නම් මෙයා අර සුදු ජම්පරේ ගහන්නේ. මම හිටියේ සැකකාරයෙක් ඉදිරියේ මේ විදිහටම සිවුර පිටින් හිටියේ. සාමාන්‍ය සිරකාරයෝ සහ සැකකාරයෝ බන්ධනාගාර ආඥාපනති හැටියට එකට තියන්නේ. මාව සිරකාරයෝ එක්ක තිබ්බා. ඊට පස්සේ ලංකාවේ ප්‍රසිද්ධ කුඩු මුදලාලි මිනිමරු එක්ක මාව තිබ්බා. ඇත්තට ඒ තිබ්බේ මේ ද්වේෂය බන්ධනාගාර පරිපාලනයට උඩින් ආපු නියෝගය. මාව එහෙම තිබ්බා. ෂෙල් එකේ මාස 6ක් වහලා තිබ්බා කළුතර බන්ධනාගාරයේ. අදටත් තියෙනනේ දාරින්දන්න. බන්ධනාගාරයේ තුල මට යම් අස්වැසිල්ලක් ඇති කරේ. ඒක මාව භික්ෂුවක් බවට පත් කළා. අන්තිම මම එන අන්තිම මාස 6ේ මොකද මම මාස 16කුත් දවස් 24ක් හිටියා. අන්තිම මාස 6ේ බන්ධනාගාර මේ ප්‍රධාන ජේලර්වරුන් හිටියේ අනුරුද්ධ සම්පායෝ කියන මහත්මයාත් අදටත් ඉන්න කුඩා බණ්ඩාර කියන මහත්මයා. ඒ මට කිව්වා ඔබ වහන්සේ බැලුවහම ඔබ වහන්සේගේ බුදු මොකද මාධව මහත්මයා මම හිරගෙදර මේ හිසරැවුල් බාලා මේ විදිහටම තමයි සුමිත් හඳුර හිරගෙදර ඉන්නේ හිසරැවුල් බාලා මම මොන දේ ආවත් මම බුද්ධ පුත්‍රයෙක් කියන දේ මම නොසැලී හිටියා. මට හොඳ ආත්ම ශක්තියක් දෙන මගේ අම්මගෙන් ආපු ආත්ම ශක්තිය. මම හිරගෙදර අවසාන කාලේ සැකකාරයෝ සිරකාරයෝ අල්ලගෙන කළුතර බන්ධනාගාරයේ තියෙනවා මේ ජයශ්‍රී මහ බෝධි වහන්සේගේ ශාඛාව. මම හිතන බෝධි පූජා තිබ්බා. එතකොට ওই කුඩා බණ්ඩාර කියන ප්‍රධාන ජේලර්තුමා මාව මුදා හැරලා තිබුණා ඒ වෙනුවෙන්. ඊට පස්සේ මම කණ්ඩායමේ එකතු කරා අන්තිමට මම එනකොට මම හිතන 150ක් විතර හැමදාම උදේට බෝධි ළඟට එනවා. මම එතන ඉඳලා බෝධි පූජා කළා. හැබැයි ඒ විතරක් නෙවෙයි මම ලොකු වැඩක් කළා. මම ওই රක්ෂිත බාරේ බන්ධනාගාරේ හිටපු කාලේ මම පිටු 400ක විතර පොතක් ලිව්වා සිපිරි ගෙදර සිරි කියලා. මේ වෙනකොට ඇත්තටම ඒක මුද්‍රණේ 2016 ජූලයි 8 වෙනිදාට මම බන්ධනාගාරගත වෙලා අවුරුදු 4ක් සම්පූර්ණ වෙනවා. මම බලාපොරොත්තු වෙනවා ලබන අවුරුදු ජූලයි මාසේ 8 වෙනිදාට මේ පොත එළි දක්වන්න සිපිරි ගෙදර සිරි කියලා මම ওই රිමාන් කාලේ ලියපු පොත. ඒකේ ඇත්තටම මේ සියලුම අත්දැකීම විග්‍රහ කරලා තියෙනවා මම. මොකද බන්ධනාගාර කාලය මේ මාධව මහත්තයා හරීම මේ හරිම අප්‍රසන්න අත්දැකීමක් ඒක. ඉතින් ඒ කොහොම වුණත් මට ඒ හිටපු කාලය තුළ මොකද මට මම භික්ෂුවක් හැටියට මම ගොඩනගාගත්ත සියල්ල නැතුව ගියා. මට සියල්ල මොකද මේ විමර්ශනය කරපු පොලිස් පරීක්ෂක සම්පත් රාජකරණ සහ උප පොලිස් පරීක්ෂක ප්‍රේමතිලකගේ නිලධාරියට මගේ අම්මා මගේ ලොකු අම්මා මගේ ගුරු හාමුදුරුවෝ 2012 දෙසැම්බර් මාසේ දවසක අධිකරණයේද කියලා තිබුණා. මහත්තයා මේ අපේ හාමුදුරන්ට ඕන නඩුවක් දාන්න එළියට ආරම් දෙන්නකෝ කොහොමද මේ නිලධාරින් දෙන්න මගේ අම්මට කියනලු එළියට එන්නේ. එළියට එන්නේ කොහොද ඕක හිරගිය ඇතුලේ බෙල්ලවල දාගෙන ඉවි නැත්තම් මේ එළියට ගිහලා සිවුර වල ගෑණියෙක් ගනීවි. මගේ අම්මට කිය මගේ අම්මා අදටත් ඒ සිද්ධිය කියනකොට අම්මට ලොකු කම්පනයක් එනවා. මගේ ලොකු අම්මා මගේ අම්මගේ අක්කා උසාවිය ළඟ ඉන්නේ. මගේ ලොකු අම්මා කවදාවත් උසාවියට ගිහිල්ලා තිබුණේ නැති කෙනෙක්. මගේ මම බන්ධනාගාරයේ ඉඳලා මාධව මහත්තයා උසාවියට ගිය මට වදේ කොච්චර වද කරාද කිව්වොත් මාව කළුතර බන්ධනාගාරයේ ඉඳලා සති දෙකකට පාරක් සඳු දාරගෙන යනවා බන්ධනාගාර බක්ස් එකේ ගාල්ලට. ගාල්ලේ බන්ධනාගාරයේ ඉඳලා පහෝදා උදේට ගේනවා බලපිටිය මහේස්ත්‍රාත් අධිකරණේ. එදාට හෙටින් අරගෙන යනවා ආය ගාල්ලට. ආය ගාල්ලේ ඉඳලා එදා රෑම කළුතර බන්ධන. ඔය විදිහට මානසික ලොකු පීඩනයක් ඇති. 53 වතාවක් හිරගෙදරින් උසාවියටත් උසාවියෙන් හිරගෙදරටත් මාව එහෙම යනවා. මගේ ලොකු අම්මා අර ගිනි යව්වේ පිච්චෙනවා වහිනට වැස්සර දෙනවා. මගේ ලොකු අම්මා මගේ අම්මා අම්මට ලොකු අම්මට වඩා දුරුලා යසනීප තත්ත්වයේ මත ලොකු අම්මා ඔය 53 වතාවෙම හිටියේ. අදටත් මගේ ලොකු අම්මා මුළු උසාවියම අඳුරනවා. මම ඒක කියන්නේ සාමාන්‍ය උසාවිය බලු කුක්කුත් මගේ ලොකු අම්මා අඳුරනවා සුමිත් අඳුරනවා. මොකද වාර්තා ගේන්නේ දැන් හෙට නඩුව තිබුණා නම් අද උදේ ඉඳලම ලොකු අම්මා උසාවිය වාර්තා දෙනවා. ලොකු අම්මා ලොකු අපහසුතාවයකට පසු උසාවිය කාර්ය මණ්ඩලයේ පොලිසිය අර පාතාලේ හඳුනගගේ ලොකු අම්මා. ඒ විදිහට නමුත් මගේ ලොකු අම්මා මම හිතන්නේ මගේ අම්මා විදිහට මගේ අම්මා ඉච්චර කැලියල පොඩි වෙලා නැහැ. ලොකු අම්මා තමයි මම වෙන හැම දෙයකටම දෙන්නේ. ඇත්තටම මට ඇපතිබ්බි මගේ ලොකු අම්මා මගේ හැම දෙයකටම මගේ ලොකු අම්මා. ඒක මම අවුරුදු 26ක් ඉතින් මාධව මහත්තයා හරි මේ යුගුප්සා ජනක අත්දැකීම මම අවුරුදු 26ක් මේ ශාසනයේ හිටියද මං වෙනුවෙන් ඔය කියන එකම සංවිධානයකවත් නැතුව කිසිම භික්ෂුන් වහන්සේ කෙනෙක් මගේ ගුරු හාමුදුරන්ට අමතරින් මම වෙනුවෙන් ඉදිරිපත් වුණේ නැහැ. ඒ සියල්ල මේ මාධ්‍ය බීතිකාව තුළින් ඇති කරේ. අදටත් මම සමහර අය මට අදටත් මගේ ටෙලිෆෝන් කෝල් එකක් මම ගත්තාම ආන්සර් කරන්නද ඒගොල්ලෝ වෙන කොහෙන් හරි මට අරන් කියන නායක හැමෝටම බයයි ඒකයි ගත්තේ. අදටත් මේ හදපු බීතිකාව. ඉතින් ඒ නිසා මම ඉරගෙන දෙයක් අපි සාමාන්‍ය මේ මාධ්‍ය ප්‍රචාරය පටන් ගන්න මොහොතේ පවා
හාමුදුරුව සම්බන්ධයෙන් අනාවරණය වෙච්ච දෙයක් තමයි හාමුදුරුව ග්‍රන්ථකරණය නියලනවා කියලා. මේ ග්‍රන්ථකරණය නියලීම හාමුදුරුවන්ට ආවේ කොයි විදිහටද? වගේම ඒ ග්‍රන්ථකරණයේ අරමුණ කෙටියෙන් පැහැදිලි කරන්න පුළුවන් අපිට කාලය ඉක්ම යමින් තියෙනවා. මම පුංචි කාලේ ඉඳලම මේ මාධ්‍ය මාධ්‍ය කවි ලියන්න නිසින්දස ලියන්න පුරුදු වුණා. මට අවුරුදු 16 දී තමයි මම පළවෙනි පොත ලියන්නේ සෙනෙහස කියන පොත. ඉතින් ඊපස්සේ දිගටම මම බෞද්ධ සංස්කෘතිය සිංහය වගේම සංස්කරණ කීපයක් කෙටි කතා ඒලා අතරම 2011 අවුරුද්දේ මගේ පොත තමයි තණ්හක්කයෝ කියන මගේ කෙටි කතාව තමයි රාජ්‍ය සාහිත්‍ය සම්මානවලින් හොඳම කෙටි කතාව වෙන්නේ. නමුත් මට සම්මාන උත්සවයටත් ආරාධනා කළා මම ජෙනරල් ෆොන්සේකාගේ කෙනෙක් කියලා මාව කපා හැරිය. එතකොට මම මේ වගේ දියකට ලියාගෙන ආවා. මම අතරම පොත් 13ක් මේ වෙන විට ලියලා තියෙනවා. මම බන්ධනාගාරයේ දීපු ඉසිපිරි ගෙදර සිරිසා මම බුදුහාමුදුරන්ගේ සූත්‍ර කීපයක් කල්ලා තව පොතක් ඒකත් බන්ධනාගාරයේදීම තමයි පටන් ගත්තේ. දැන් අවසන් කරලා තියෙනවා. ඒ පොත් දෙකම බන්ධනාගාරයේදී තමයි මම 13ක් මුද්‍රණයෙන් ලියාපල කරලා තියෙනවා. ඒතකොට මම මේ සියලු මේ මාධ්‍ය ආයතන මට ලංකාදීපෙන් එහෙම එල්ලගෙන මට ගෙහුවට මම ලංකාදීපෙට සෑහෙන කාලීන ලිපි ලියලා දෙනවා. බෞද්ධ ශිෂ්ටාචාරය සම්බන්ධව සහ විවිධ ලිපි ඒ විදිහට මම ග්‍රන්ථකරණය කරා. ඉතින් මට සතුටුයි. මම හිරගෙදරදීත් මට ඒක කරන්න තරම් ආත්ම ශක්තියක් මට තිබුණා. ඇත්තටම ලොකු ආත්ම ශක්තියක් මට එතනදීත් තිබුණා. අවසාන වශයෙන් හාමුදුරන්ගෙන් අහන්න තියෙන්නේ හාමුදුරුව බුද්ධ පුත්‍රයෙක් හැටියට ඔබ වහන්සේගේ අනාගත අභිලාෂයන් මොනවද? මොනවාද ඉස්සරහට කරන්න ඔබ වහන්සේ හිතාගෙන ඉන්නේ? ඒ වගේ දෙයක් ප්‍රේක්ෂකයන්ට කිසිම පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් හාමුදුරන්ගේ අනාගතය කොයි විදිහටද හාමුදුරන්ගේ මේ මම ඇත්තටම බෞද්ධ භික්ෂුවක් වගේම මාධ්‍ය මහත්මය මම 2001 රජයේ ගුරුවරයෙක් හැටියට පත්වීම ලබන්නේ. ඉතින් මේ වන්දනාගාර ගත වීමත් එක්ක දැනට මාස 40කට වැඩි කාලයක් මගේ රැකියාව අහිමි වෙලා තියෙනවා. ඉතින් මම ඒ වෙනුවෙන් මගේ ගුරු සේවය හදාගන්න උත්සාහ කරනවා. ඊළඟට මම බෞද්ධ භික්ෂුවක් හැටියට මේ ගත්ත අත්දැකීම ඒක නීරස අත්දැකීමක් හැටියට නෙවෙයි, ඒක හොඳ රසවත් අත්දැකීමක් හැටියට මම එතනින් නොසැලුන බව මම බුද්ධ පුත්‍රයෙක් ගෞතම සසුනේ සම බුද්ධ පුත්‍රයෙක් හැටියට අනාගතයටත් මේ රටේ සිංහල බෞද්ධය වෙනුවෙන් පමණක් නෙවෙයි, මොකද මම ඉන්නේ දැනට පුත්තලමේ කල්පිටි අර්ධද්වීපයේ මම ඉන්නේ ඇත්තටම 3/3 සිංහල බෞද්ධයයි ඉන්නේ. ඉතින් ඒ අය එක්කම මම කටයුතු කළේ, මොකද ඒ අපිට අපි සියලු ආගම් සියලු ජාතීන් එක්ක අපි කටයුතු කරන්නේ. ඒ නිසා මම බෞද්ධ භික්ෂුවක් හැටියට බුද්ධ පුත්‍රයෙක් හැටියට භික්ෂුවක් හැටියට මගෙන් සමාජය බලාපොරොත්තු වන නිවැරදිද කරන්න මම බලාපොරොත්තු වෙනවා. එතකොට මගේ උපවිදි වෙච්ච පැවිදි 22ක් මගේ ගෝලියෝ මම පහුගිය කටිනේට නොවැම්බර් 4 වෙනිදා මේ කල්පිටි අර්ධද්වීපයේ ඉතිහාසයේ පළවෙනි වතාවට කල්පිටි අර්ධද්වීප ඉතිහාසයේ පළවෙනි වතාවට මම කුලදරුවන් 5 දිනක් මහාන කර ඇත්තටම අස්කිරි විහාරේ මහ ලේකක අධිකාරී නායක හඳුරු පුත්තලම නියෝජ්‍ය පොලිස්පතිතුමා ඇතුළු විවිධ ආගමික නියෝජනයේ එතනට ආවා. මේ ගිය 4 වෙනිදා මම 5 දිනක් මහාන කරා කුලදරුවෝ. එතකොට මේ ශාසනික කාර්යභාරය මම භික්ෂුවක් හැටියට මට තියෙන ශාසන චිරස්ථිතිය නගා හිටවන කටයුතු මම ඒ කාර්යභාරයට වැඩියෙන් යොමු වෙනවා. ඊළඟට මම ලේකකයෙක් හැටියට තව දුරටත් පොත්පත් රචනා කරන්න බලාපොරොත්තු වෙනවා. මට මේ වෙනුවෙන් මේ මඩ ගහපු කිසිම කෙනෙක්ගෙන් වෛරය පතුරවන්න ක්‍රෝධ කරන්න ඒ එක ගහමරා ගන්න යන කිසිම අදහසක මගේ තුන් හිතකවත් ඒ වගේ ප්‍රාථමික අදහසක් නෑ. නිසා මම බෞද්ධ භික්ෂුවක් හැටියට මට සාධාරණ ඉෂ්ට වෙලා තියෙනවා නීතියෙන්. නිසා මම භික්ෂුවක් හැටියට ශාසනයේ චිරස්ථිතිය නගහිටවල මේ ජාතියට මේ ආගමට මේ රටට ඇත්තට යම් සේවයක් කරන්න බලාපොරොත්තු වෙන එක තමයි මගේ බලාපොරොත්තු. බොහොමත්ම ස්තුතියි රෝටි විනාලිකාව ගෙනෙන මේ කාලීන දේශපාලන සංවාද වැඩසටහනට සහභාගී වීමට ඔබ වහන්සේට. ඒ වගේම අපි දැනගෙන හිටිය බොහෝ කරුණු මේ සංවාදයත් එක්ක වෙනස් තැනකට ස්ථාපිත කරවන්න, වෙනස් තැනකින් මේ දිහා නැවත බලන්න අවකාශය විවෘත වුණා නම් ඔබගේ ඔබ මීට පෙර දැන සිටි කරුණු කිසියම් ප්‍රමාණයකට වෙනස් කිරීමකට ලක් වෙන මේ සංවාදයේ ඉවහල් වුණා නම් ඒ තමයි අපේ පැතුම. රෝටි වී නාලිකාව ගෙනෙන තවත් සමාජ දේශපාලන සංවාදාත්මක වැඩසටහනක් සමගින් සමුණතුරු ඔබෙන් සමු ගන්නවා. ස්තුතියි.